One happy Children's Day. හරි. ඔක්තෝබර් පළවෙනිදාට කලින් ඉපදෙච්ච අයගේ අන්තිම Children's Day ගැන යන්නේ තේරෙන්නේ නැතුණාට ඒ කියන්නේ ඔක්තෝබර් පළවෙනිදාට කලින් ඉපදෙච්ච කට්ටියගේ අන්තිම ළමා දිනේ එතනින් පස්සේ කට්ටියට නම් ලබන අවුරුද්දෙත් පොඩි උන් වගේ ඉන්න පුළුවන්. හරි. එහෙනම් මේ අපි අද ත්‍රිකෝණමිතියේ මම කිව්වා හරි දැන් කතා නවත්තන්න. හරි. ඉතින් මේ ත්‍රිකෝණමිතියේ අපි මිශ්‍ර අභ්‍යාසවල ඉන්නේ. ඉතින් ඒක අපි ගණන් කිහිපයක් ගිය සතියේ සාකච්ඡා කරා. කළා මට මතක විදිහට මම මෙන්න මේ වගේ දෙයක් ඕගොල්ලන්ට කිව්වා අපි 2000 මේ අවුරුදු 2015 ගාන කර කර හිටියේ. ඒ කතාව නවත්තන්න ඕනේ. 2015 ගාන කර කර හිටියේ. ඒකේ මෙන්න මෙතන මේ sin alpha ධන sin beta කියන ප්‍රතිඵලය සමානයි 1 සහ මේක අපි 1 කියලා ගත්තොත් අනිත් එක cos alpha සමානයි cos beta මේ කතාව නවත්තන්න ඕනේ. සමානයි මූල 2 කියන ප්‍රතිඵලය. ඉතින් මේකෙදි අපි අර දීලා තියෙන උත්තරේ ගිය සතියේ ගත්ත alpha ධන beta සමානයි 5 බෙදීම 3 කියන එක ආවේ. කළ මං කව ගෙදරදී පොඩ්ඩක් බලන්න මේකෙන් ඇල්ෆා ඍණ බීටාම ගන්න පුළුවන්ද කියන අදහසක් මං හිත නැවැත්තුව එතනින් මං කව මේකෙන් පස්සේ බලන්න ඇල්ෆා ඍණ බීටා සඳහා ප්‍රකාශනයක් ගන්න පුළුවන්ද කියලා. එතකොට ඒකට මම මෙන්න මේ වගේ වැඩක් කරනවා මේ බලන්න මම මෙන්න මේ එක කියන ප්‍රකාශනය වර්ග කරනවා. දෙක කියන ප්‍රකාශනය වර්ග කරාම මට හම්බෙන්නේ කවුද? sin alpha ධන sin beta මෙන්න මේකේ වර්ගය අයක සමානයි k වර්ග. ඉතින් මෙතනින් මට හම්බෙනවා sin වර්ග alpha ධන 2යි sin alpha sin beta ධන sin වර්ග beta සමාන 1යි. දැන් මට උන් ඔය ආකාරයේ ප්‍රකාශනයක් එනවා. ඊට පස්සේ මම දෙවෙනි ප්‍රකාශනයත් වර්ග කරනවා cos alpha ධන cos beta වර්ග කරාම ඒක සමානයි මූල 3 වර්ගය. මෙතනින් හම්බෙනවා cos වර්ග alpha ධන 2යි cos alpha cos beta ධන cos වර්ග beta කියන ප්‍රතිඵලය සමාන වෙනවා 3ට. මේක මම 2 ඩෑෂ් කියලා ගන්නවා. දැන් මම මෙන්න මේ ගිය සතියේ මේ එක තැනකදී ඔයාලට කිව්වා මෙන්න මේ ගාන හදද්දී ගිය සතියේ දැන් අපි ගාන හදේ වෙන විදිහකට ඒකේ මම කිව්වා sin alpha ධන beta කියලා අපි දැක්කහම ස්වභාවිකව කෙනෙක්ට කරන්න හිතන්නේ sin ධන sin කියන අවස්ථාවක්. එන මම කිව්වා sin ධන sin කියන අවස්ථාවක් දැක්කොත් මෙතන අපිට කරන්න හිතන්නේ ආකලන සූත්‍රය යෙදීම කියන එක. ඒතර මම ඒ කිව්වා ආකලන සූත්‍ර යෙදීම කියන එක තමයි මේකෙදි අපි කරන්නේ. එතකොට දැන් මෙතනදී මම මෙන්න මෙහෙම දෙයක් කරා මම මේක වර්ග කරා. හරිද? එතන ගිය සතියේ වර මතක ඇති මම කිව්වා අර ආකලන සූත්‍ර දැම්මට පස්සේ තියෙන ප්‍රතිඵලය දිහා බැලුවාම ඔයාට පැහැදිලි එතනින් ඔයාට ස්වභාවිකව හිතෙන්නේ ප්‍රතිඵල දෙක බෙදන්න. මොකද අපි ගිය සතියේ ආකලන සූත්‍ර දැම්මහම මෙතනත් තිබ්බා cos alpha ඍණ බීට බෙදීම 2 මෙතනත් තිබ්බා cos alpha ඍණ බීට බෙදීම 2. ඒතර ඒ වගේ දෙන්නෙක් දැක්කහම අපිට ස්වභාවිකව හිතෙන්නේ මේ දෙක බෙදන්න. හරිද? මොකද අර මං ගිය සතියේ කිව්වා අපි ගණන් හදද්දි සාමාන්‍යයෙන් මේ අන්තිම උත්තරේ එන්නේ කොහොමද කියලා ඒක හිතන්න යන්න එපා. ඒ කියන්නේ සමහර ගණන් තියෙනවා. ඒ කියන්නේ ගණන් අපිට හැදෙන ගණන් වර්ග, හැදෙන්නේ නැති ගණන් වර්ග තියෙන්න පුළුවන්. හැදෙන ගණන් වර්ග බලද්දි වර්ග දෙකක් තියෙනවා ප්‍රධාන වශයෙන්. එකක් තමයි ගාන කියවද්දිම ඔයාට අවබෝධයක් තියෙනවා. මම මෙන්න මේක කලින් මේ වගේ ගානක් අත්දැකීමක් තියෙනවා. කලින් මෙහෙම ගානක් මං හදලා තියෙනවා. ඉතින් ඒක මේ විදිහට ගියේ කියලා අත්දැකීමෙන් ගාන හදන්න පුළුවන්. ඒතර එක වර්ගයක් තියෙනවා. අපි කියන අත්දැකීමෙන් ගාන හදන්න පුළුවන්. අනිත් වර්ගය තමයි අපිට ගාන කලින් අපි හදලා නැහැ නැත්නම් ඒක සම්බන්ධයෙන් මට අත්දැකීමක් නැහැ. ගාන මං කලින් හදලා නැහැ හෝ ඒ ගාන සම්බන්ධයෙන් මට පෙර අත්දැකීමක් නැහැ. ඒතර එහෙම වුණාම අපි කරන්නේ දුර හිතන්න එපා. ගානේ අන්තිම පියවර කොහොමද එන්නේ? ඒව හිතන්න යන්න එපා. නිකන් ඔයා දන්න පියවර කරගෙන යන්න. උදාහරණයක් විදිහට බලද්දී ඔයා මෙහි ඉඳන් හයිවේ එකේ යනවා නම් මාතර ඔයා යන ගමන් මාතර ගැන හිත යන්නේ නැහනේ. මාතර දිහා බලාගෙන එලවන්නේ නැහැ අපි.
හයිවේ එකේ යද්දි මිනිහෙක් මාතර මේ බෝධිය දිහා බල බල එලවන්නේ නැහැ. එයාට පේන්නේ සහ එයා බලන්නේ මෙන්න මේ ඉස්සරහා මීටර 30 40 රේන්ජ් එක විතරයි. දවල්ට නම් පොඩ්ඩක් ඊට වඩා වැඩියෙන් පේනවා. රැට වගේ ලයිට් එක ගැව්වා මේ රේන්ජ් එක එයා බලන්නේ. ඒතොර එයා ඒක එයාට පේනවා. ඒක පස්සේ තමයි එයා යන්නේ. එතකොට ඔටෝ යනවා එයාගේ ඩෙස්ටිනේෂන්. ඒ කියන්නේ එයාගේ ගමනාන්තය වෙත ඔටෝ යනවා. ඒතර මේ ගණන් උත් එහෙමයි. ඔයා අන්තිමට මොකද්ද හැදෙන්නේ කියලා හිතන්න එපා. මට මෙහෙම කියන්නු. මෙතන ඉන්නවා සයින් වර්ග ඇල්ෆා, මෙතන ඉන්නවා කොස් වර්ග ඇල්ෆා. එහෙනම් මම දන්නවා සයින් වර්ග ඇල්ෆා දන්න කොස් වර්ග ඇල්ෆා කියන්නේ එකයි. මෙතන ඉන්නවා සයින් වර්ග බීටා සහ මෙතන ඉන්නවා කොස් වර්ග බීටා. මම දන්නවා සයින් වර්ග බීටා දන්න කොස් වර්ග බීටා කියන්නේ එකයි. එහෙනම් ඔයාට මේ ආකාරයෙන් සමීකරණ දෙකක් පේද්දී ඔයාට මේ ආකාරයෙන් සමීකරණ දෙකක් පේද්දී මට කියන්නකෝ ඔයාට ස්වභාවිකව කරන්න හිතෙන්නේ මොකද්ද? ඔයාට මෙහෙම සමීකරණ දෙකක් තියෙද්දී ඔයාට ස්වභාවිකව කරන්න හිතෙන්නේ මොකද්ද? මේ දෙක එකතු කරන්න හිතෙනවා. හරි. එහෙනම් මෙන්න මේක ගාන කරපු කට්ටිය නන හොඳයි. මම මේ ගිය සතියේ කරපු ගානේ මම වැඩිපුර කොටසක් දුන්නා. ඇල්ෆා ඍණ බීටා සඳහා ප්‍රකාශනයක් ගන්න කියලා. එහෙනම් මට යෙදෙන වර්ග කළා. දැන් ඔයාට හිතෙන් එකතු කරන්න නම් අයදෙන එකතු කරලා බලන්නකො මොකද්ද වෙන්නේ කියලා. මේක වර්ග කළා ඔයාට හිතෙන්නේ මේක එකතු කරන්න නම් අපෙන් මේක එකතු කරලා බලන්නකො. එකතු කරලා බලන්න මොකද්ද වෙන්නේ කියලා. වෙන මම ඔයාට ප්‍රතිඵල දෙක දැක්කහම ඉතින් මෙතන එකතු කරන්න එහෙනම් මෙතන එකතු කරන්න එකතු කරාම sin වර්ග ඇල්ෆා ධන 2යි sin ඇල්ෆා sin බීටා ධන sin වර්ග බීටා අදන මෙතන cos වර්ග ඇල්ෆා ධන 2යි cos ඇල්ෆා cos බීටා ධන cos වර්ග බීටා සමානයි 1 ධන 3. ඉතින් මෙතන ඔයා දන්නවා sin වර්ග ඇල්ෆා ධන cos වර්ග ඇල්ෆා කියන්නේ 1යි. ඉතින් එදෙනාට කෙලින්ම එක කියලා දාන්නත් පුළුවන්. මම අර හැමෝටම තේරෙන්නේ එදෙනාව පොඩ්ඩක් ළඟින් ලියාගෙන ඉන්නම්. දැන් ළඟින් ලිව්වහම sin වර්ග ඇල්ෆා ධන cos වර්ග ඇල්ෆා sin වර්ග බීටා ධන cos වර්ග බීටා ධන මෙන්න මේ දෙන්න ගත්තොත් 2යි cos alpha cos beta ධන sin alpha sin beta. මෙයා සමානයි 1 ධන 3 වෙනවා. ඉතින් මේක ගත්තාම මම දන්නවා sin වර්ග alpha ධන cos වර්ග alpha කියන්නේ 1යි sin වර්ග beta ධන cos වර්ග beta කියන්නේ 1යි. එතන ඒකත් එක්ක මේ බලන්න දැන් මේ දෙක ගත්තට පස්සේ මෙතන මොකක්ද හම්බෙන්නේ cos alpha cos beta ධන sin alpha sin beta cos cos ධන sin sin. ඒ කියන්නේ මේ ඉන්නේ කවුද? මේ ඉන්නේ cos alpha ඍණ beta cos cos ධන sin sin මේක ධන නම් මේක ඍණ. එතන මේ බලන්න මේ ප්‍රතිඵලය ඇවිල්ලා තියෙනවා 2 ධන 2යි cos alpha ඍණ beta සමාන වෙනවා 4ට මට එනවා 2යි cos alpha ඍණ beta සමානයි 4 ඍණ 2යි. ඒ කියන්නේ 2යි cos alpha ඍණ beta සමානයි 2 මේක ඉවත් වුණාම cos alpha ඍණ beta සමානයි 1ක් වෙනවා. ඉතින් මම දන්න සුළු කෝණ සලකද්දී 1 හම්බෙන්නේ cos බිඳුවේ. එහෙනම් cos alpha ඍණ beta සමානයි cos බිඳුව. අය කියන්නේ මට හම්බ වෙනවා ඇල්ෆා ඍණ බීටා සමානයි බිඳුව. ඉතින් මම කිව්වේ ගිය සතියේ ඇල්ෆා ඍණ බීටා වලට ප්‍රකාශනයක් හිතන්න කියලා මම කිව්වේ. ඒක උතන බිඳුවයි කියලා කියන්නත් පුළුවන්. නැත්නම් මේක එහා පැත්තට දාලා ඇල්ෆා සමානයි බීටා කියලා ගන්නත් පුළුවන්. හරිද? මම කිව්වා ඇල්ෆා ඍණ බීටාට ප්‍රකාශනයක් ගන්න අගයක් හොයන්න ඒක බිඳුවක් යනවා. ඒ කියන්නේ ඇල්ෆා සමානයි බීටා. හරි. මට ඕනේ මෙන්න මේක තේරුම් ගන්න. මේ ගාන ඇතුලේ මේ බලන්න දැන් පළවෙනි එක මට කියන්නේ ඇයි ඔයා මේ දෙන්න මේ එකතු කරන්න තීරණය කරේ? හරි මං කිව්වා හින්දා ඔව් හරි මං කිව්වා හින්දා තමයි එකතු කරේ. හරි මං කියන්නේ මං ඒ තීරණය ගත්තේ ඇයි මං මේ දෙක එකතු කරද්දි මං යම් දෙයක් කිව්වා. මොකද මං කිව්වේ? sin වර්ග ඇල්ෆා cos වර්ග ඇල්ෆා ඉන්නව sin වර්ග බීටා cos වර්ග බීටා ඉන්නවා. අපි දන්නවා sin වර්ග cos වර්ග ඉන්න තැනක ඒ දෙන්න එකතු කරාම එක වෙනවනේ. ඕකනේ මම දැක්ක සුළු කිරීම. මට කියන්නේ ඔයා දැක්ක දෙක එකතු කරාම මේක හැදෙනවා දැක්කද? මේක හැදෙනවා දැක්ක. සමහර කට්ටිය දකින්නේ නැති
සමහර කට්ටිය දකින්න නැතුව ඇති. ඒක ප්‍රශ්නයක් නැහැ. මට අවශ්‍ය යන්නේ කියන කතාව. මොකක්ද දන්නවද? ඔයාට මෙන්න මේ සුළු කිරීමක් හිතද්දී ඔයාට පේන දේ කරන්න. ඒ පේන දේ කරද්දී සමහර වෙලාවට ඔයා හිතපු නැති, දැක්ක නැති ප්‍රතිඵල එනවා. දැන් කෙනෙක් සමහරව ඔක එකතු කරද්දී ඕකත් දකින්න නැති. මම දැක්ක මේකත් වෙනවා කියලා. නමුත් කෙනෙක් ඒක දකින්න නැතුව ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක මට කියන්න අවශ්‍ය. මෙන්න මේ ගණන් ඇතුලේ හිර වෙද්දි විශේෂයෙන්ම ඔයා ගානක හිර වෙලා ඉන්නවා නම් ඒකෙන් ඔයාට කරන්න පුළුවන් දේ කරන්න. කරන්න එහෙම නැතුව ගානේ අන්තිම වෙනකන් හිතන්න එපා. අර මං ගිය සතියේ කිව්වනේ. ගිය සතියේ දැන් මේ සමීකරණ දෙක දීලා ගොඩක් කට්ටිය දැන් බලන් ඉන්නවා මොකද්ද කරන්න කියලා. ඉතින් මං කිව්වා මේක ඇතුලේ ඔයාට කරන්න පුළුවන් දේ මොකද්ද? එකම දේ සයින් දන සයින් කිව්වහම ආකලන සූත්‍ර දාන එක විතරයි. කරන්න පුළුවන් දේ කරන්න ඊට පස්සේ යම් ප්‍රතිඵල පේන්න ගන්නවා. ඊට පස්සේ ඔයාම කිව්වා ඒ දෙක බෙදුවා නම් හරි කියලා. ඉතින් මේකෙත් එහෙමයි සයින් වර්ග කොස් වර්ග කියන දෙන්න ඉන්නවා. අය දෙන්න ඉන්නවා නම් ඒ දෙන්න එකතු කරාම එකයි කියලා මම දැක්කා. ඒක නිසා එකතු කරා. ඒකත් එක්ක නිකන් අර බයි ප්‍රොඩක්ට් එකක් වගේ අර අතුරු ඵලයක් වගේ තව එක්කෙනෙක් හැදුනා. ඒකේ තව එක්කෙනෙක් හැදුනා. හරි. නෝම තමයි ඒ ගණන් ඇතුළේ ගන්න ඕනේ. මේක එකපාර මේ කම්බයින් ඇතුළේ ඔයගොල්ලෝ දාම මාස 4ක් 5ක් විතර ඇති එච්චරයි. ඒතොර ඒ 4 5 ඇතුළේ මම අපේක්ෂා කරන්නේ නැහැ ගාන දීපු ගමන් හිතෙන්න ඕනේ. මේක හිතුන් නැත්තම් මේක කරන්න බෑ. හැම මුකුත් කිසිම දෙයක් නැහැ. ඔය මං කියන දේවල් පොඩ අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒව හදා ගන්න ඕනේ. ගානක් දුන්නාම කොහොමද හිතන්නේ? මේකේ මම දන්නේ මොකද්ද? ඒක කරලා බලමු. මුකුත් නොකර ඉන්නවට වඩා ඒ දන්න දේ කරලා බලන එක ලේසි. හරිද? අඩුම ගානේ යම් පාරක් හරි පේන්න ගන්නවා. හරි. එහෙනම් මේකේ වැඩි ඉවර කරලා ගන්න අපි අද හදන පළවෙනි ගානට පරගන්න 2017 ගාන 51 වෙනි ගාන 20 වෙනි පිටුවේ 51 21 වෙනි පිටුවේ 51 2017 ගාන තනින් වැඩේ කරන්න. පරගන්න 2017 51 වෙනි ගාන. මෙතන එකේ පළවෙනි එක තියෙන cos θ බෙදීම 2 ධන sin θ බෙදීම 2 වර්ගයේ මේ ඉන්නේ cos වර්ග θ බෙදීම 2 ධන දෙකයි cos θ බෙදීම 2 sin θ බෙදීම 2 ධන sin වර්ග θ බෙදීම 2යි. හරි. ඊට අපිට කලින් හම්බෙච්ච අවස්ථාව කවුද sin වර්ග θ බෙදීම 2 ධන cos වර්ග θ බෙදීම 2 අයා ධන මම මේකේ sin මුලින්ම ලියා ගන්නවා. මොකද ඒක දන්න හැඩයක්. දෙකයි sin cos ගුණිතය. මේන් එකයි ඒක අපි දන්නවනේ. මේන් එක කියන එක්කෙනා අයේ ප්‍රතිඵලය අපි දන්නවා. ඒතර මේන් එක කවුද? දෙකයි sin θ බෙදීම 2 cos θ බෙදීම 2. ඒතර මම දන්නවා මට දෙකයි sin cos ගුණිතයක් හම්බෙන්නේ sin ගේ භාග කෝණ ප්‍රසාරණේ. ඒතර sin 2යි θ කියන්නේ දෙකයි sin θ cos θ. ඉතින් මේකේ ඉන්නේ θ බෙදීම 2. එහෙනම් මෙයාගේ අපි කෝණයේ විදියට සලකන්න ඕනේ. මෙයා දෙකෙන් වැඩි කරාම මට හම්බෙන්නේ θ. මේක දෙකෙන් වැඩි කරාම මට හම්බෙන්නේ θ. හරිද? එහෙනම් මේ ඉන්නේ කවුද? දෙකයි sin θ බෙදීම 2 cos θ බෙදීම 2 කියලා කියන්නේ කවුද? sin θ වෙනවා. මොකද භාග කෝණය θ ගේ භාග කෝණය තමයි θ බෙදීම 2. ඉතින් දෙකයි θ හිටියා නම් දෙකයි sin θ cos θ එන මට හම්බෙනවා. මෙන්න මේ ප්‍රතිඵලය කවුද? cos θ බෙදීම 2 ධන sin θ බෙදීම 2 අයක සමානයි 1 ධන sin θ වෙනවා. හරි. කියලා ඊට පස්සේ ඒගොල්ලෝ මේ අර යම් කිසි අගයක් අහනවනේ. ඉතින් මේ බලනකො දැන් අගේ අපිට පේනවා ඉන්නේ cos phi බෙදීම 12 ධන sin phi බෙදීම 12. දැන් මෙන්න මේක හිතන්න මෙහෙමයි ආදේශය දැන් මේකෙන් පස්සේ හදන ගානෙත් මේ වගේම හිතන්න තියෙනවා. දැන් මම බලනවා මේකේ තියෙන ආදේශය ඒගොල්ලෝ අහන්නේ මොකද්ද? cos phi බෙදීම 12 ධන sin phi බෙදීම 12. ඒ කියන්නේ මේ ඉන්න මේ cos ගේ කෝණයනේ phi බෙදීම 12 වෙලා තියෙන්නේ. cos ගේ සහ sin ගේ කෝණය තමයි phi බෙදීම 12 වෙලා තියෙන්නේ. එහෙනම් මේ බලන්න මෙතන θ බෙදීම 2 කියන කෝණය තමයි phi බෙදීම 12 වෙලා තියෙන්නේ. ඉතින් මට අවශ්‍ය මේ කෝණය phi බෙදීම 12 කරන්න නම් අතේරුම් ගන්න මම θට ආදේශ කරන්න ඕනේ කවුද? θට ආදේශ කරන්න ඕනේ phi බෙදීම 6. අනං ඒක ආදේශයේ තේරුම් ගන්න අපිට අවශ්‍ය cos phi බෙදීම 12 ධන sin phi බෙදීම 12 කියන එක හොයන්න.
ඒකෙදි තීට බෙදීම 2 තමයි 5 බෙදීම 12ට සමාන වෙන්න ඕනේ. තීට බෙදීම 2 තමයි 5 බෙදීම 12ට සමාන වෙන්න ඕනේ. අය කියන්නේ තීට සමානයි 5 බෙදීම 6 වෙන්න ඕනේ නම් මේ ප්‍රකාශනයේ ආදේශය දාන්න තීට සමානයි 5 බෙදීම 6 අතීට සමාන 5 බෙදීම 6 දැම්මහම cos තීට බෙදීම 2 කියන්නේ cos 5 බෙදීම 12යි cos 5 බෙදීම 12 ධන sin 5 බෙදීම 12. ඇයි 5 බෙදීම 2නේ. ඒතර 5 කියන්නේ තීට කියන්නේ 5 බෙදීම 6 නම් තීට බෙදීම 2 කියන්නේ කවුද? 5 බෙදීම 12 වෙනවා. මෙයා දෙකෙන් බෙදන්න. මේක සමානයි 1 ධන sin 5 බෙදීම 6 කියන අංශක 30. භාගයයිනේ. අයන මේ ඉන්නේ. ඒගොල්ලෝ ඉල්ලන එක්කෙනා cos 5 බෙදීම 12 ධන sin 5 බෙදීම 12 මේකේ වර්ගය සමානයි sin 30 කියන්නේ භාගය 1 ධන භාගය. මේකේ පොදු හරය ගත්තොත් 1 ධන භාගය කියන්නේ මූල 3යි. අපි මෙන්න මෙතනින් සුළු කරමු. මට හම් වෙනවා cos 5 බෙදීම 12 ධන sin 5 බෙදීම 12 වර්ගය අයක සමාන 1 ධන භාගය කියන්නේ 3 බෙදීම 2යි. දෙපැත්තේ වර්ගමූලයේ සැලකුවොත් මට හම් වෙනවා cos 5 බෙදීම 12 ධන sin 5 බෙදීම 12. ඒක සමානයි 3 බෙදීම 2. හරි. මට හම් වෙනවා cos 5 බෙදීම 12 ධන sin 5 බෙදීම 12. මොකද මේ එකතුව 3 බෙදීම 2ට එනවා. හරි. මට එහෙම ඍණ අවස්ථාව අරගෙන දෙන්නකෝ. ඔගේ ඍණ කියන එක්කෙනා ගන්න කියලා තියෙනවා. ඔකෙම ඍණ මෙයාගේ හොයන්න කළ sin 5 බෙදීම 12 ආනවා. අපිට ඊළඟේ කරන් දෙන්නු. ඊළඟ කියන්නේ මේක ඍණ වෙන අවස්ථාව. ඒතර මෙයා විතරයි ඍණ වෙන්නේ. මැද ලකුණු විතරයි වෙනස් වෙන්නේ. හරි ඊට පස්සේ ඍණ ලියන්න පුළුවන්. දැන් මේ ඍණ කිව්වහම දැන් ඇත්තටම දැන් මේකෙන්ම ගන්න පුළුවන්. ඇයි මේක මුලින් ඉඳන් හොයන්න ඕනේ නැහැ. දැන් ඍණ කිව්වහම අපි දන්නවා වෙනස් වෙන්නේ එකම එක මේක ඍණ වෙන එක විතරයි. ඒක ඍණ වුණාම මෙයා ඍණ අර එක ධන sin තීට වෙනුවට දැන් එන්නේ එක ඍණ sin තීට. ඒ දෙක කෙලින්ම ලියන්න. ආයෙ පාරක් කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට ලියන්න පුළුවන්. මොකද්ද LSM මම මෙතනින් ලියන්නම්. මෙතනින් ලියමු LSM cos තීට බෙදීම 2 LSM මම ලියනවා cos තීට බෙදීම 2 ඍණ sin තීට බෙදීම 2 මේකේ වර්ගය සමානයි 1 ඍණ sin තීට. එන මේකෙත් තීට වෙනුවට අපි ආදේශ කරමු. අතීට වෙනුවට 5 බෙදීම 6 එකම දේ කරන්න තියෙන්නේ ලකුණ මාරු වෙන එක විතරයි. අතීට සමානයි 5 බෙදීම 6 ආදේශ කරන්න. ත්‍රිදීට සමාන 5 බෙදීම 6 ආදේශ කරාම තීට බෙදීම 2 කියන්නේ 5 බෙදීම 12යි cos 5 බෙදීම 12 ඍණ sin 5 බෙදීම 12 මේකේ වර්ගය සමානයි 1 ඍණ sin 5 බෙදීම 6. මොකද තීට කියන්නේ 5 බෙදීම 6. අයන එක සමානයි 1 ඍණ භාගය කියන්නේ භාගයයි මට එනවා cos 5 බෙදීම 12 ඍණ sin 5 බෙදීම 12 මේකේ වර්ගය සමානයි භාගය දෙපැත්තේ වර්ගමූලය ගන්න. අය කියන්නේ cos 5 බෙදීම 12 ඍණ sin 5 බෙදීම 12 අයකේ වර්ගය සමානයි 1යට 2 වර්ගමූලය කියන්නේ 1යට මූල 2යි. තේරෙනවද? දෙපැත්තේ වර්ගය ගත්තට පස්සේ වර්ගමූලය ගත්තට පස්සේ ඔන්න ඔය කියන ප්‍රතිඵලය එනවා. ඉතින් ඔය දෙක ගත්තට පස්සේ ලේසි අපෙන් අහනවා sin 5 බෙදීම 12. එහෙනම් මෙන්න මේ ප්‍රතිඵල දෙක අඩු කරා නම් හරි නේද? කළ වැඩි ඉවර කරන්නකො මේක. මෙතන ඉන්නවා cos 5 බෙදීම 12 ධන sin 5 බෙදීම 12. මෙතන ඉන්නවා cos 5 බෙදීම 12 ඍණ sin 5 බෙදීම 12. ඉතින් sin අවශ්‍යයි එකෙන් දෙක අඩු කරන්න. මෙයා කියන්නේ ආදේශ කිරීම වැදගත්. අපි ගිය සතියේත් එක දැනක හම්බුණා. මෙන්න මේ ප්‍රතිඵලය ගත්තට පස්සේ අපිට අවශ්‍ය ප්‍රතිඵල එන විදියට ආදේශය හිතන්න ඕනේ. ඉතින් මේක එකෙන් දෙක අඩු කරාම කවුද එන්නේ cos 5 බෙදීම 12
ධන sin phi බෙදීම 12 අරින මෙන්න මේක අඩු කරන්න cos phi බෙදීම 12 ඍණ sin phi බෙදීම 12 එක සමානයි මූල 3 බෙදීම 2 මූලයේ ඍණ 1 යට මූල 2යි cos phi බෙදීම 12 ධන sin phi බෙදීම 12 ඍණ cos phi බෙදීම 12 ධන sin phi බෙදීම 12 මේක අපි මෙහෙම ලියමු මූලේ කඩලා ලියමු මූල 3 බෙදීම මූල 2 ඍණ 1 යට මූල 2යි එනරනේ උත්තරේ නා මෙන්න මේ දෙන්න අයින් වෙනවා දෙකයි sin phi බෙදීම 12 මට හම්බ වෙනවා සමානයි පොදු හරය ගත්තොත් මූල 2ට මූල 3 ඍණ 1 බෙදීම මූල 2යි කියන්නේ sin phi බෙදීම 12 ආයක සමානයි මූල 3 ඍණ 1 බෙදීම 2යි මූල 2. හරිද මේකේ අර මූලික ප්‍රතිඵල ගන්න එක නම් පන්තියට මෙනවා මම දන්නවා ඒක හරි ඊට පස්සේ තියෙන අගයන් ආදේශ කරගන්න එක හැමතිස්සෙම බලන්න ඒගොල්ලෝ ඉල්ලන හැඩය මේ මෙතනින් මං හිතුවේ ඒගොල්ලෝ ඉල්ලන්නේ cos phi බෙදීම 12 ධන sin phi බෙදීම 12 අය කියන්නේ අපිට තියෙන හැඩේ මෙන්න මෙයා තමයි phi බෙදීම 12 වෙන්න ඕනේ මේ බං මෙන්න මෙයා මෙන්න මේ θ බෙදීම 2 කියන එක තමයි phi බෙදීම 12 වෙන්න ඕනේ එහෙම වෙන්න නම් තීටට දාන්න ඕනේ 5 බෙදීම 6 එතනින් හිතන්න. තීට දාන්න ඕනේ 5 බෙදීම 6. පැහැදිලි නේද අන්තිම මේක. අන්තිම උත්තරේ ගන්න පුළුවන් මේ සමීකරණ දෙක ගත්තට පස්සේ ආනවා sin 5 බෙදීම 12. හරි. ඒක වැඩි ඉවර කරන්න ඉවර කට්ටිය පටන් ගන්න කීයද 2019 ගාන 55 වෙනි ගාන. මේ ඉවර කරලා යන්න කියලා පටන් ගන්න 55 වෙනි ගාන. තනින් ගන්න බෝඩේ බල බල ලියන්න එපා 55 ඒකෙත් ආදේශයක් දාන්න තියෙනවා කෝණයක. ඒක බලන්නකෝ තියෙන එකත් එක්ක හිතලා දාන්න ඕනේ. යුන් 2019 55 වෙනි ගාන. හරිද? හරි. මේකේ බලන්න මේ ඔය ගොඩක් ගණන් වල ඔය කතාව තියෙන අපි ගිය සතියේ හදපු ගානකට ඕක තිබ්බ නමුත් මම එතනදී කිව්වේ නැහැ. මේකෙ මෙන්න මෙහෙම එකක් දෙනවනේ තීටා අසමානයි තීටා අසමානයි 2යි n ධන එක වතාවක් 5. හරි මෙහාන බෝඩේ පොඩ බලන්න. ඔන්නෝම දීලා තියෙනවා. කියන්නේ ඕක ඇත්තටම තියෙන්නේ ගොඩක් ගණන් වල ඔය අසමානයි කියලා දීලා තියෙන එක ගාන හදන්න බලපෑමක් වෙන්නේ නැහැ. නේද? ඒක දීලා තියෙන්නේ ගාන ගණිතමය වශයෙන් නිවැරදි කරන්න. කියන්නේ හරියටම ගණිතමය වශයෙන් නිවැරදි කම්ප්ලීට් ගානක් වෙන්න තමයි මේක දීලා තියෙන්නේ. හැබැයි ගොඩක් වෙලාවට ඒ දෙන ගණන්, කියන්නේ ඒ දෙන කොටසෙන් ගාන හදන්න බලපෑමක් නැහැ. හරිද? ඔය සමහර පාඩම් වල තියෙනවා මේක තාත්වික සංඛ්‍යාවක් කියලා ගානේ මුල දීලා තියෙනවා නම් ඒක පාවිච්චි කරන තැන් තියෙනවා. ඉස්සරහට තියෙනවා. නමුත් බහුතරයක් කියලා එහෙම බලපෑමක් නැහැ. නමුත් ඇයි මේක දීලා තියෙන්නේ කියලා බැලුවොත් මේ බලන්නකෝ. දැන් n කියන්නේ නිකිල සංඛ්‍යානේ. හරිද? දැන් මම දන්නවා දැන් මෙන්න මෙතන හම්බෙන කෝණ බැලුවොත් මෙතන හම්බෙනවා 5 බෙදීම 2 5 3යි 5 බෙදීම 2 ආය පාරක් මෙතනට ගියොත් 5යි 5 බෙදීම 2 ඔන්න ඔය සෙට් එක හම්බෙනවා. හරි මට කියන්න මං ගිය සතියේ උට කලින් සතියේ මේක සාකච්ඡා කරා දැන් ඔබට අහන්න පොඩි බන්න නිදිමත ඉන්න බෑ ලසන් කෙලින් ඉන්න ඕගොල්ලන්ගේ දවසේ නේද අපේ දවසේ තියෙන ලොකු වැඩි හිටින්නේ නේද දෙකම තියෙනවා ඒක ඒතකොට ඒ අය දැන් එක දවසක් දාලා තියෙන්නේ හැමෝටම ඒක අවිල්ලානේ දැන් අද ලෝක ළමා දිනෙත් දාලා ලෝක වැඩි හිටි දිනෙත් ඒකට දාලා වැඩි හිටි කියලා අදහස් කරන්නේ 60ට වඩා නෙමෙයි මම හිතන්නේ 18ට වඩා වැඩි හිටි දිනේ කියලා දාලා තියෙනවා එතකොට අන්තිමට හැමෝගෙම දිනේ අර වමත්කාරයන්ගේ එකක් තියෙනවා දැන් ලෝක වමත් දිනේ කියලා එක දවසක් දාලා තියෙන ඉතුරු 364ම දකුණත් අයට නැත්නම් වමත් දිනේ කියලා එකක් වගේ දකුණත් දිනේ කියලා වෙනම දෙන්න ඕනේ නැහනේ දැන් අද මම බල ඔක්තෝබර් නිකන් හිතුනේ ඒක ඔක්තෝබර් 1 වෙනිදා ඇයි මේ වැඩි හිටි දින එල්ඩර්ස් ඩේ කියලාත් කියන්නේ කියලා. ඒතර ඒකෙන් ඕගලන්ට තියෙන එක නිකන් වෙනවා නමුත් සාමාන්‍යයෙන් අපිට දවස් ඕනේ නැහනේ. ඒතර ඕගලන්ට දින දවස් ඕගලන් දවස් කෙලින් ඉන්න ඕනේ. නිදිමත ඉන්න බෑ ඔයගොල්ලෝ ඕගලන් දවස්. මම දැන් කාල් දිවස අපිට මොකද්ද චිල්ඩ්‍රන්ස් ඩේ එකට මේ ට්‍රීට් එකක් දෙන්නේ නැද්ද අයිස්ක්‍රීම් කියලා. නෑ මම ඒක ඇත්තටම දෙන්න හිටියා. දැන් නමුත් මම බැලුවා අද දුන්නොත් එහෙම දැන් සඳ කට්ටිය
ඉන්නවනේ දැන් සඳ කට්ටියට මොකුත් දුන්නේ නැහැ පස්සේ ඊට පස්සේ ඒක ඒගොල්ලෝ තරහ වෙන නිසා මම පොදුවේ සෙනසුරාදා දෙන්නම් දැන් හැමෝම එකට හම්බ වෙනවනේ අපි සෙනසුරාදා මම දෙන්න මම දෙනවා කිව්වොත් දෙනවා ඉතින් දැන් දෙනවා කියලා කිව්වට පස්සේ නොදී ඉන්න බෑනේ පිස්සේ ෆලුඩයක් කරේ දෙනවා හරි ඒතර ආයෙ මොකද්ද මේක අහලා තිබ්බේ මේව නම් මට කරන්න බෑ මොකද්ද මේ අද ඉස්කෝලේ ටීචර්ස්ලා ටීචර්ස්සා කියලා දාලා ඉතින් ටීචර්ස්ලා නෙමෙයි සර්ලා නම් නැටුවා අපිව සතුටු කරා සර්ටත් බැරිද එහෙම නටලා අපිව සතුටු කරන්න කියලා. ඒක නම් අමාරුයි. මේ දැන් ඉදිමත ඉන්න බා හරිද? මේ පැත්තෙන් ආවෙත් ඒක චිට් එක. හරි. අහන්නකෝ. දැන් බෝඩේ බණ්ඩා. දැන් මට කියන්නේ ගිය සතියේ මේක ප්‍රශ්නයක් මම අන්තිමට ප්‍රශ්නිකුත් අහලා ඇහුවා ඔයගොල්ලන්ගේ ක්ලාස් එකේද සන්දේ කීයද ඇහුවේ මේ කට 90 යගේ මොකද්ද කියලා කියන්න එපා කියලා ඇහුවේ නැද්ද? හරි කමන්නේ. ඇහුවේ නැද්ද ඔයගොල්ලන්ගේ නෙමෙයි. හරි අහන්න. මට කියන්නේ මම එදා මම පැහැදිලි කරද්දි කිව්වා මේක කිව්වා. හරිද? මං කිව්වා මේ අක්ෂය මත සයින් ආවොත් සයින් බිඳුව සයින් 180 සයින් 300ට සයින් ආ කියන්නේ මොකක්ද ආවේ මේකේ? එකයි. සයින්ගේ කීයද ආවේ? බිඳුවයි. සයින්ගේ බිඳුවයි. එතකොට මේ අක්ෂයේ සයින් ආවොත් මං කිව්වා ධන එක ඍණ එක නෙන්නේ සයින් 91යි ඕම. cos කියන්නේ මොකක් අනිත් පැත්ත? cos අනිත් පැත්ත කියන්නේ මේ අක්ෂයේ cos කියන්නේ එකයි. මේ අක්ෂයේ cos කියන්නේ බිඳුවයි. මෙතන cos බිඳුව එකයි cos 180 ඍණ එක. යා එක ඍණ එක ඔක මම පැහැදිලි කරා. ඉතින් ඕක බැලුවොත් මෙතන tan ගේ බලුවොත් tan බිඳුවයි මෙතන tan 90 කියන එක කියන අර්ථ විරහිතයිනේ. ඇයි tan 90 අර්ථ විරහිත වෙන්නේ sin 90 බෙදීම cos 90 sin 90 කියන්නේ එකයි sin 90 කියන්නේ එකයි එක බෙදීම බිඳුව. ඒතර ඒක අර්ථ විරහිතයි. අයනම් ඒකම තමයි මෙතනටත් සෙට් වෙන්නේ. මොකද මේ අක්ෂයේ පුරාවට cos බිඳුවයිනේ. මේක පුරාවට cos බිඳුව නම් ඔයා tan 270 ගත්තත් sin 270 බෙදීම cos 270 ඒ කියන්නේ ඍණ එක බෙදීම බිඳුව කියන එක නා එනවා. දොර එනං මේ අක්ෂයේ මත tan අර්ථ විරහිතයි. මම මේක ඇහුවේ මොකක්ද දන්නවද? මං කිව්වේ මට tan 90 පන්තිම කියන්නේ tan 90 අගය මොකද්ද? නෑ මෙහෙම කියනවා tan 30 අගය මොකද්ද? tan 30 කියන්නේ tan 30 අගය මොකද්ද? ඒ කියන්නේ මූල 3. එහෙනම් cot 30 කියන්නේ කීයද? මූල 3යි. ඒතකොට cot 60 ඇහුවොත් කොහොමද හිතන්නේ? tan 60 කියන්නේ මූල 3යි. ඒතර cot 60 කියන්නේ එකයට මූල 3යි. එහෙනම් tan 90 කියන්නේ අර්ථ විරහිතයි. cot 90 කියන්නේ කීයද? එකයට අර්ථ විරහිතයි. මොකද? cot 90 කියන්නේ මොකද? cot 90. අයක බෙදීම බිඳුව අර්ථ විරහිතයි. හරි සංස්කෘතිකයි එකඟයි. cot 90 කියන්නේ මේකේ උඩ යන්න මොකද්ද වෙන්නේ? මාරු වෙන මට කියන්න cot 90 tan 90 අර්ථ විරහිතයි. හැබැයි cot 90 කියන්නේ බිඳුව බෙදීම එක. ඒක සමාන වෙන කාටද? බිඳුවට. cot 90 කියන්නේ බිඳුව වෙනවා. හරිද? මම ඒක නෙමෙයි දැන් මේක කියලා දුන්නේ. ඕක මම අර ගිය සතියේ මට එක තැනක හම්බෙච්ච එක cot 90 කියන්නේ බිඳුවයි කියන එක. හරි. දැන් අපි දැක්කා මේ අක්ෂය මත tan කියන එක නා අර්ථ විරහිතයි. මේ අක්ෂය මත tan කියන එක නා අර්ථ විරහිතයි. දැන් මේ බලන්නකෝ. ඔයා n සමානයි බිඳුව දාන්නකෝ. ඒතර n සමානයි බිඳුව දැම්මහම මෙතන එකක් ඉතුරුයි. මෙතන phi නේ θ සමානයි phi. n සමාන 1 විට θ සමානයි phi. ඒක මෙතනට දැම්මොත් phi බෙදීම දෙක එන මට හම්බෙන්නේ tan phi බෙදීම දෙක කියන්නේ tan 90. එතකොට මොකද්ද වෙන්නේ tan 90? tan 90 මොකක්ද දැන් කිව්වා. මොකද්ද වෙන්නේ? අර්ථ විරහිත වෙනවා. tan 90 අර්ථ විරහිත වෙනවා. දැන් n සමාන 1 දාන්නකෝ. 1 දැම්මොත් මෙතන කවුද ඉතුරු වෙන්නේ? 2 ධන 1 ඒ කියන්නේ කවුද 3යි. කවුද ඉතුරු වෙන්නේ? 3යි phi. අයව මෙතනට ආදේශ කළොත් මට හම්බෙන්නේ tan 3යි phi බෙදීම දෙක. tan 3යි phi බෙදීම දෙක. මං කිව්වා මේ අක්ෂය මත tan මොකද්ද වෙන්නේ? මේ tan මේ අක්ෂය මත tan මොකද්ද වෙන්නේ? අර්ථ විරහිතයි. පැහැදිලිද? එහෙනම් ඒකත් අර්ථ විරහිතයි. දැන් පන්තිම දාන්න n සමානයි 2 කීයද හම්බෙන්නේ? දෙවතාවක් දෙක 4යි 4 ධන 1 කියන්නේ 5යි 5යි phi. අන මෙතනට 5යි phi දැම්මහම tan 5යි phi බෙදීම දෙක මං කිව්වා tan මෙන්න මේ අක්ෂය මත tan කියන එක අර්ථ විරහිතයි. ඒකත් අර්ථ විරහිතයි. එනවාට පැහැදිලිද? මේකේ දීලා තියෙන තීට අසමානයි කියලා නේද? ඒ දීලා තියෙන්නේ මේකේ tan ගේ අර්ථ විරහිත කරන කෝණ ටික අයින් කරලා තියෙනවා. එච්චරයි. ඒක ගාන හදන්න බලපෑමක් නැහැ. මම ඒක කිව්වේ ගණිතමය වශයෙන් නිවැරදි වෙන්න තමයි ඒක දෙන්නේ. අයි මේක දීලා තියෙන්නේ tan තීට බෙදීම දෙක අර්ථ විරහිත වන තීට අගයන් ඉවත් කිරීම සඳහා. ඒක විතර ඒක නිසා තමයි දීලා තියෙන ගාන හදන්න
බලපෑමක් නැහැ. අපි ටික එක ලියාගමු. මෙන්න මේක නේ කළු පෑනේ ලියන්න තීට අසමානයි 2n ධන 1 වතාවක් 5. ඒක ලියලා එක් ගාමින් රතු පෑනෙන් ඊතලයක් දාලා සාමාන්‍ය පාටින් ලියන්න. රතු පෑනෙන් ඊතලයක් දාලා සාමාන්‍ය පාටින් ලියන්න. යන tan theta බෙදීම 2 tan theta බෙදීම 2 අර්ථ විරහිත වන tan theta බෙදීම 2 අර්ථ විරහිත වන theta අගයන් ඉවත් කර ඇත. අර්ථ විරහිත වන theta අගයන් ඉවත් කර ඇත. අයක වන theta අගයන් ඉවත් කර ඇත. හරි. එතන එක ගාන හදන්න බලපෑමක් නැහැ. ඉතින් මේක බව පෙන්වන්න ඕනේ මේ. මම පෙන්වන්න ඕනේ මේක සමානයි මේක බව. මුද t කියලා දීලා තියෙන මේකනේ. ආයෙනම් පටන් ගන්න right hand side එකෙන්. කවුද right hand side එක? right hand side එක සමානයි 1 ඍණ tan වර්ග theta බෙදීම 2 බෙදීම 1 ධන tan වර්ග theta බෙදීම 2. එන එකේ අපි දැම්මොත් right hand side එක සමානයි right hand side එක සමානයි 1 ඍණ sin වර්ග theta බෙදීම 2. අපි දන්න tan ගේ සුළු කිරීම අපි කරන්නේ sin cos වලට හරවලානේ. බෙදීම 1 ධන sin වර්ග theta බෙදීම 2 බෙදීම cos වර්ග theta බෙදීම 2. ඒතර පොදු හරය ගන්න හරය සහ ලබේ cos වර්ග theta බෙදීම 2 cos වර්ග theta බෙදීම 2 ඍණ sin වර්ග theta බෙදීම 2 බෙදීම cos වර්ග theta බෙදීම 2යි. මේකෙන් ගන්න යාව cos වර්ග theta බෙදීම 2 ධන sin වර්ග theta බෙදීම 2 බෙදීම cos වර්ග theta බෙදීම 2යි. මෙයාට මෙයා අයින් වෙනවා. කවුද මගේ right hand side එකේ ඉන්නේ? right hand side එක සමානයි cos වර්ග theta බෙදීම 2 ඍණ sin වර්ග theta බෙදීම 2යි බෙදීම cos වර්ග theta බෙදීම 2 ධන sin වර්ග theta බෙදීම 2. හරේ ඉන්නේ මම දන්න එක්කෙනෙක් ත්‍රිකෝණමිතියේ ප්‍රසිද්ධම එක්කෙනානේ. sin වර්ග theta ධන cos වර්ග theta කියන්නේ එකයි. උඩ ඉන්නේ කවුද? cos වර්ග ඍණ sin වර්ග. අපිට කලින් හම්බුණා cos වර්ග ඍණ sin වර්ග හම්බුණාට වැඩි පාවිච්චි වුණේ නැහැ. ඒක නිසා ටිකක් කුරු ගතියක් නැහැ. කොහෙදද මට කියන්නේ cos වර්ග ඍණ sin වර්ග කොහෙදද හම්බුනේ? cos ගේ භාග කෝණ ප්‍රසාරණය. මම cos ගේ භාග කෝණ ප්‍රසාරණය ප්‍රකාශන තුනක් තිබ්බා. මම මේකට කියන්නේ එක ප්‍රකාශනයක් cos ගේ. පළවෙනි එක කියන්නේ මොන හරි එකක් කියන්නු. තුනෙන් ඕනම එකක් තියෙනවා. කියන්න. මේක කියන්න බා. දෙකයි cos වර්ග theta ඍණ 1. ඔයගොල්ලෝ එකක් කියන්න බලන්න. 1 ඍණ 2යි sin වර්ග theta. ඒතර ඔය දෙක තමයි සාමාන්‍යයෙන් පාවිච්චි වෙන්නේ. ඒ නිසා අපිට හුරු ගතිය තියෙන ඕක. හැබැයි උනට මතක නම් cos 2යි theta කියන එක්කෙනාගේ පළවෙනියටම අපි ගත්තේ cos වර්ග theta ඍණ sin වර්ග theta කියන එක්කෙනා. නම් මේ ඉන්නේ කවුද? cos වර්ග theta බෙදීම 2 ඍණ sin වර්ග theta බෙදීම 2. එහෙනම් මේක භාග කෝණයක් වෙන්නේ කාගේද? theta ගේ. මේක භාග කෝණයක් වෙන්නේ theta ගේ. එහෙනම් මේ ඉන්නේ කවුද? cos theta කියන එක. දැක්කද? මෙන්න මේක භාග කෝණයක් වෙන්නේ cos කාගේද? theta ගේ. එහෙනම් මගේ right hand side එක සමාන වෙනවා cos theta බෙදීම 1යි. ඒ කියන්නේ cos theta ට. ඒ කියන්නේ right hand side එක සමානයි left hand side. ඊට පස්සේ අර මම කලින් කිව්ව එකෙන් ආදේශය දාලා උත්තරේ ගන්න තනියෙන් කරන්න පුළුවන්. ඒගොල්ලෝ ඉල්ලන්නේ කාවද කියලා බලන්න. ඒකට ගැළපෙන ආදේශය දාන්න. ඒකට ගැළපෙන ආදේශය දාන්න. මට මේක පෙන්නමු කට්ටිය තනියෙන් ගත කට්ටිය. නේද? හොඳයි. හරිවස ඒක ගැළපෙන ආදේශය දාන්න ඔයගොල්ලෝ අහන්නේ tan 5 බෙදීම 12. එන ඒක හම්බෙන විදියට ආදේශය දාන්න. අපි පෙන්නලා තියෙනවා cos theta සමානයි
එක ඍණ tan වර්ග තීට බෙදීම 2 බෙදීම එක ධන tan වර්ග තීට බෙදීම 2. ඉතින් මට අහන්නේ tan 5 බෙදීම 12. ඒකට ගැළපෙන විදිහට ආදේශය දාන්න. කළ සුළු කරන් තනින් කරන්. පුළුවන් ප්‍රතිඵලය ගන්න හැමෝටම හරි. එතන මේකෙත් බලන්න අර කලින් වගේම තමයි දැන් අපිට අවශ්‍ය tan 5 බෙදීම 12නේ. එතන අපිට අවශ්‍ය tan 5 බෙදීම 12 නම් ඔයා මෙතනට 5 බෙදීම 12 දාලා හරියන්නේ නැහැ. ඔයාට එන්න ඕනේ මෙන්න මේ tan කියන එක්කෙනාට තමයි 5 බෙදීම 12 එන්න ඕනේ. මෙන්න මේක තමයි 5 බෙදීම 12 වෙන්න ඕනේ. එතනින් හිතන්න මම දැන් කලින් කියලා දුන්නා. අද බේබ් එකේ තියෙනවා අගයන් ආදේශ කිරීමේ ගණන්. එතකොට තීටා බෙදීම 2 කියන එක්කෙනා තමයි 5 බෙදීම 12 විය යුත්තේ. අය කියනවා තීටා සමානයි 5 බෙදීම 6 කියන ආදේශය තමයි සලකන්න ඕනේ. ඒක හිතන්න ඕනේ අර ඒගොල්ලෝ අහන්නේ කාවද ඒකින් ගන්න. අයන මන් තීටා සමානයි 5 බෙදීම 6 දැම්මොත් cos 5 බෙදීම 6 ඒ කියන්නේ cos 30 සමානයි 1 ඍණ tan වර්ග 5 බෙදීම 12 බෙදීම 1 ධන tan වර්ග 5 බෙදීම 12. එතන මේ ඉන්නේ මූල 3 බෙදීම 2 සමානයි 1 ඍණ tan වර්ග 5 බෙදීම 12 බෙදීම 1 ධන tan වර්ග 5 බෙදීම 12. ඕකේ tan 5 බෙදීම 12 උක්ත කරන්න හරස් වැඩි කරමු මූල 3 1 ධන tan වර්ග 5 බෙදීම 12 සමානයි දෙවතාවක් 1 ඍණ tan වර්ග 5 බෙදීම 12. මෙතනින් හම්බ වෙනවා මූල 3 ධන මූල 3යි tan වර්ග 5 බෙදීම 12 සමානයි 2 ඍණ 2යි tan වර්ග 5 බෙදීම 12. අපි දන්න tan 5 බෙදීම 12 උක්ත කළ යුතුයි. එහෙනම් මේට කියන්න මූල 3යි tan වර්ග 5 බෙදීම 12 මේක මෙහෙට ආවහම ධන 2යි tan වර්ග 5 බෙදීම 12. අයක සමානයි 2 ඍණ මූල 3යි. එන මෙතනින් පොදුයි මූල 3 ධන 2 tan වර්ග 5 බෙදීම 12 සමානයි 2 ඍණ මූල 3. එහෙනම් උක්ත කරමු tan වර්ග 5 බෙදීම 12 උක්ත කරන්න tan වර්ග 5 බෙදීම 12 අයක සමානයි 2 ඍණ මූල 3 බෙදීම 2 ධන මූල 3. හරි. මම පළවෙනි එක තීර සමානයි 5 බෙදීම 6 ආදේශය දාපු කටට තීර සමානයි 5 බෙදීම 6 හොඳද ඒක? දැන් මදි ඒක හිතෙන්න ඕනේ දැන් මම කලින් කරපු එකමනේ තියෙන්නේ. කලින් හිතපු එකෙන්ම ගන්න තියෙන්නේ. හරි. කළා මට කියන්නේ මේ දක්වා ආපු කට්ටිය. මේ දක්වා සුළු කළා. හරි. එන්නකො දැන් මෙතනින් පස්සේ ගාන ගන්න විදිහ හිතන්නකො මම තා පොඩි වෙලාවක් දෙන්නම් කරන්න. දැන් තීර සමාන 5 බෙදීම 6 ආදේශය දැම්ම හරි. මේක උක්ත කළා මේ මට්ටමට එන්නකො. දැන් මේක වර්ගමූලය ගත්තාම මේගොල්ලෝ ඉල්ලන උත්තරේ එන්නේ නැහැ. දැන් අපි මේ ප්‍රකාශනයේ වර්ගමූලය ගත්තට ඒගොල්ලෝ ඉල්ලන උත්තරේ එන්නේ නැහැ. ඕක මම ගිය සතියේ කතා කරා ඔයගොල්ලන්ට මතක ඇති ඒකෙත් තිබ්බ tan 5 බෙදීම 12ම තමයි ඒකෙදි මම කිව්වා අපි ගාව තියෙන හරය අපරිමේය හරයක් නම් නැත්නම් පරිමේය නොවන හරයක් නම් හැබැයි ඒගොල්ලෝ ඉල්ලන උත්තරේ වෙනස් නම් අපිට කරන්න තියෙන එකම දෙයයි හරය පරිමේය කරන්න කියලා. ඒක මම ගිය සතියේ කිව්වා. ගිය සතියේ ඒක පැහැදිලි කරා අපි ගාව තියෙන අපරිමේය හරයක් නම් අන්තිම උත්තරේ ඒගොල්ලෝ ඉල්ලන්නේ ඒක නෙමෙයි නම් මං කව මොකක්ද අපි කළ යුත්තේ හරය පරිමේය කරන එක. එන එකල අන්තිම උත්තරේ ගන්න. දැන් උත්තරේ ඉවර කරන් ඉවර කට්ටිය ඉන්නවා. තනියෙන් කරන බෝඩ් බලන්න එපා. උක්ත කිරීමට බෝඩ් එක බලන්න ඕනේද? ඕලෙල් කාලේ පාඩමක්ම තිබ්බ නේද සූත්‍ර කියලා. මීරට අමාරු උක්ත බෝඩ් බලන්න එපා. බෝඩ් බැලුවොත් ඔක ඉගෙන ගන්න නැහැ. බෝඩ් ස්ක්‍රීන් බලන්න එපා. බෝඩ් එක බලන්න එපා කොහොම ස්ක්‍රීන් එක බලනවා. දෙකම එකයි. ඉතින් අර වෙනම කියන්න බෑ බෝඩ් ස්ක්‍රීන් බලන්න බෑ කියලා. ටීවී එකක් තිබ්බොත් ඒකත් කියන්න වෙනවා. තනියෙන් එක උක්ත කරන්න ආදේශය දැම්මා උක්ත කළ මෙතනට එන අන්තිම උත්තරේ ගන්න මං කිව්වා හරය පරිමේය කළ යුතුයි. මොකද අපි ගාව තියෙන්නේ අපරිමේය හරයක්. ඒගොල්ලෝ ඉල්ලන එකේ තියෙන එහෙම එකක් නෙමෙයි. හරි. එහෙනම් මෙතනට ආවට පස්සේ අපි
හරය පරිමේය කරමු නැත්නම් ඒ උත්තරේ එන්නේ නැහැ. ඒ කියන්නේ හරේ ප්‍රතිපදයෙන් වැඩිකරන හරේ සහ ළමය. හරේ ප්‍රතිබද්ධය දෙක ඍණ මූල තුන. වර්ගමූලයේ සලකලම ගත්තත් අවුලක් නැහැ. එතන මෙතන ඉන්නවා දෙක ධන මූල තුන දෙක ඍණ මූල තුන කියන්නේ දෙකේ වර්ග ඍණ මූල තුනේ වර්ගය. දෙකේ වර්ග ඍණ මූල තුනේ වර්ගය. උඩ හැදෙනවා tan වර්ග 5 බෙදීම 12 සමානයි දෙක ඍණ මූල තුනේ පූර්ණ වර්ගය. ඒක සුළු කරන්න එපා. ඒක අන්තිම උත්තරේ. මේ ඉන්නේ 4 ඍණ 3 අය කියන්නේ 1යි. අය කියන්නේ 1යිනේ මට හම්බ වෙනවා tan වර්ග 5 බෙදීම 12 සමානයි දෙක ඍණ මූල තුනේ වර්ගය. මොකද මේක 1යි. නැද පැත්තේ වර්ග මූලය ගත්තාම මට හම්බ වෙනවා tan වර්ග 5 බෙදීම 12 වර්ග මූලය සමානයි දෙක ඍණ මූල තුනේ වර්ගයේ වර්ග මූලය. ඒ කියන්නේ tan 5 බෙදීම 12 සමානයි දෙක ඍණ මූල 3. දෙක ඍණ මූල 3 තනින් කරන්න උක්ත කළා. මං කිව්වා අපි ගාව තියෙන උත්තරේ නෙමෙයි නම් අන්තිම උත්තරේ තියෙන්නේ අපි ගාව තියෙන්නේ අපරිමේය හරයක් නම් ලේසියම උත්තරයට ගන්න පුළුවන්. හරය පරිමේය කළා. හරි. මම මේක අහන්නේ මට ඊළඟ එක පන්තියෙම කරන්න ඕනේ මේකෙන්ම ගන්න tan 5 බෙදීම 8 සමානයි මූල දෙක ඍණ 1 බව. ආයක පෙන්වන්න බන් පන්තියෙම. ඒක කරන්නකෝ තනිය. මේක ගත්තට පස්සේ tan 5 බෙදීම 8 ඔය සම්බන්ධයම තමයි tan 5 බෙදීම 8 සමානයි මූල දෙක ඍණ 1 බව පෙන්වන්න. මූල දෙක ඍණ 1 බව පෙන්වන්න. ඒක පන්තියෙම තනියෙන් ගන්න. අද මේන් පේපර් එකේ ලකුණු දෙන ඔයගලන්ට එළියේ පේපර්ස් මන් තියන්න කියලා කියන්නම්. ඉන්ටර්වල් එකට කලින් එතකොට ඉන්ටර්වල් එකේම පේපර්ස් ගන්න පුළුවන්. සෙනසුරාදා ක්ලාස් දැම්මට පස්සේ ආපහු එක්ස්ට්‍රා දවසක් නැද්ද? නෑ එතකොට ක්ලාස් එක දවසයි තියෙන්නේ සෙනසුරාදා විතරයි. ඒක මම මුලදීම කිව්වා පන්ති දෙකේම පර්මනන්ට් වෙලා මේක කියලා. හරි. එතකොට ඒකෙන් කොහොමද 5 බෙදීම 8 ගන්න? එතකොට මම කිව්වා අපි හිතන්න ඕනේ මට අවශ්‍ය මෙන්න මේකනේ මංගාවින්නේ cos θ සමානයි 1 ඍණ 1 ඍණ tan වර්ග θ බෙදීම 2 මේකනේ මංගාවින්නේ. එතකොට ඔයාට අවශ්‍ය tan 5 බෙදීම 8 නම් මෙන්න මේක තමයි 5 බෙදීම 8 වෙන්න ඕනේ. tan අන්තිම එක්කෙනා. මේක තමයි 5 බෙදීම 8 වෙන්න ඕනේ. දැන් මේ උත්තරය ඇවිල්ලා තියෙන්න ඕනේ. ආයෙ කියන ඔයගේ θ බෙදීම 2 5 බෙදීම 8 වෙනවා නම් ඔයා දැන් දාන්න ඕනේ ආදේශයේ θ සමානයි 5 බෙදීම 4. ආයෙ කියන්නේ cos 5 බෙදීම 4 සමාන 1 ඍණ tan වර්ග 5 බෙදීම 8 බෙදීම 1 ධන tan වර්ග 5 බෙදීම 8 මේන 1යට මූල 2 සමානයි මේක මම මේක අර කලින් වගේ පියවරෙන් පියවර සුළු කරන්නේ නැහැ එකම දේ හින්දා. එතන මේක ගත්තහම මට උත්තරය අවිල්ලා තියෙන්න ඕනේ tan වර්ග 5 බෙදීම 8 සමානයි කවුද මූල 2 ඍණ 1 බෙදීම මූල 2 ධන 1. මේක මම කරන්න යන්නේ කලින් පියවර ටිකමනේ. හරස් වැඩි කරාම එන්නේ ඕක. දෙකම දේ මයිල්ලුවේ වෙන උත්තරයක් එන මෙතනට ආව කියලා කියන්නේ අපි ප්‍රතිබද්ධයෙන් ගුණ කළ යුතුයි. මූල 2 ඍණ 1 බෙදීම මූල 2 ධන 1 වැඩි කරන්න ප්‍රතිබද්ධයෙන් අය කියන්නේ මූල 2 ඍණ 1.
අර මෙතන හැදෙනවා මූල දෙකේ වර්ග ඍණ එකේ වර්ගය කියන්නේ 1යි tan වර්ග phi බෙදීම 8 සමානයි මූල දෙක ඍණ එකේ වර්ගය. එහෙනම් මෙතනින් මට හම්බෙනවා tan phi. එතන හැමදෙස්සම ආදේශ කරන එක්කෙනා අවශ්‍ය එක්කෙනා අනුව ගන්න ඕන මූල දෙක ඍණ එක හරිනේ. ඔන්න ඒකත් ලියන්න. මේකේ වර්ගයේ වර්ගමූලය සමානයි මූල දෙක ඍණ එකේ වර්ගයේ වර්ගය. වර්ගයට වර්ගමූලය කැපිලා ගියාට පස්සේ මෙතනින් මට හම්බ වෙනවා tan phi බෙදීම 8 සමානයි මූල දෙක ඍණ 1. හරි. හරි. මට කියන්නේ මේක tan phi බෙදීම මට කියන්නේ මූල දෙක ඍණ 1. උගතකට දසනෝක. එතන හැමතිස්සෙම මේ දන්න අපි ආදේශය දාන්නේ මොකටද? අපෙන් ඉල්ලන එක්කෙනා ආයකට අදාළව තමයි ආදේශය දාන්න ඕනේ. හරි. දැන් ගන්න ඕකෙම උතන උඩ තියෙන 2018 53 වෙනි ගාන 2018 53 වෙනි ගාන. හරි. එතන මේකේ දැන් ඔයගොල්ලෝ හැමෝම ඇවිල්ලා තියෙන එක තැනක් තියෙන්න ඕනේ. පළවෙනි එක තමයි අපි සෙක් වගේ දේවල් මේ සෙක්ටෑන් වගේ දේවල් සුළු කරද්දී මේක අපි මේ අර සයින් කස් වලට හරවනවනේ. මොකද මේ වාස්ත්‍රිත අපිට එච්චර හුරු නෑ නේ නා සෙක් ගණය ලියන්න පුළුවන් 1 යට කස් ගණය අදන 2යි 1 යට කස් වර්ග tan කියලා කියන්නේ සයින් බෙදීම කස්. අදන tan ගණය කියන්නේ සයින් ගණය හරි සයින් මේක වර්ගයනේ. නෑ නේද මේකේ කවුද ඉන්නේ sec x tan වර්ග x හරි. මේක ඉන්නේ sec tan වර්ග. එතන sec කියන්නේ 1 යට cos tan කියලා කියන්නේ sin වර්ග x බෙදීම cos වර්ග. හරි. එතන මේක ගත්තාම නිකම්ම මට එනවා පොදු හරයක්. මේන 1 යට cos ගන්නේ දැන් වැඩේ කෙරෙන්න ඕනේ. ධන 2යි sin x බෙදීම cos ගණය x ධන sin වර්ග x බෙදීම cos ගණය. එතකොට ඔයාලට දැන් එකම පොදු හරය හැමෝගෙම ඉන්න පොදු හරයක් වලිව්වොත් 1 ධන 2යි sin x 1 දැන් කතා බෑ ධන sin වර්ග x වෙනවා. බෙදීම cos ගණය x. දැන් මෙන්න මේක මේ බලන්න. 1 ධන 2යි sin x ධන sin වර්ගයට නිකන් අර මොන ස්වයංකිතද? 1 ධන 2යි sin x ධන sin වර්ග. ටිකක් හුරු ගතියක් තියෙනවනේ. 1 ධන 2යි ධන sin වර්ග. මේ ඉන්නේ කවුද මේ හැදිලා ඉන්නේ? 1 ධන sin ගේ පූර්ණ වර්ගය. නෙමෙයි හැදිලා ඉන්නේ කවුද? 1 ධන 2යි sin x ධන sin වර්ග. මේ ඉන්නේ 1 ධන sin x ගේ පූර්ණ වර්ගය. දැන් මෙන්න මේකයි ගණන් වල තියෙන වැදගත්කම විශේෂත්වය ඒකයි. ඔයා මුලින්ම මේක sin cos වලට හරවද්දී ඔයා දැක්කද මේක 1 ධන sin මම දැක්කේ නැහැ. ඔයා දකින්න නැති මම නම් ඇත්තටම මම දැක්කේ නෑ. මම දැක්ක කියන්නේ සඳ මම දැක්කා. ඒතර සඳ ගාන හදද්දි මුලින්ම දැක්කේ නෑ. මෙන්න මේ කියන එක්කෙනා සයින් කොස් වලට හරවද්දි මේක හැදෙනවා කියලා මම දැක්කේ නෑ. හැබැයි අපි කරේ මොකද්ද? සාමාන්‍යයෙන් සෙක්ටර්න් ආශ්‍රිත සුළු කිරීමක් තිබ්බහම අපිට ලේසි සයින් කොස් වලට හරවන කේ දේ කරන්න. ඔයාට ලේසි දේ ඔයා කරන්න. ඊට පස්සේ ඒක සුළු කරද්දි අතරමැද්දේ හම්බෙච්ච ප්‍රතිඵලයක් තමයි මේක. තමට හම්බ වෙනවා left hand side එක සමානයි 1 ධන sin x ගේ වර්ගය බෙදීම cos ගණය. ඔන්න උතන්ට හැමෝම ඇවිල්ලා තියෙනවා. මට කියන්නේ මෙන්න මේ දක්වා නිකන් සාමාන්‍ය සුළු කිරීමක් නෙමෙයි මෙන්න මේ මට්ටමට ආපු කට්ටිය අතුසනවන මේ මට්ටම. හරි.
හරි. දැන් මෙතනට ප්‍රතිඵලය ආව කියන්නේ ඔයගොල්ලෝ ත්‍රිකෝණමිතිකව ගන්න පුළුවන් සරල වැඩේ කළා. හරි මට කියන්න බෑ මේකේ දැන් අන්තිම උත්තරේ ගත්තකට අන්තිම උත්තරේ අරන් කවුරුද නැද්ද අන්තිම උත්තරේ ගත්ත? එක්කෙනෙක් ඉන්නවා. එක්කෙනෙක්. යන්ත එක්කෙනෙක් හරින්න. සඳ හිටිය 5ක් 6ක් විතර. ඊටතර හිටියද මන්ද? හරි. කවන්නේ. අපි හිතමුකෝ මෙන්න මේ බලන්න. මම මෙතන ඉන්නේ. දැන් ඔයා බලන්න ඕනේ මෙන්න මේකේ තියෙන ඒවලයි මංගා දැන් අන්තිම උත්තරේ මංගාව තියෙන එකේ වෙනස්කම්. මංගාව යට ඉන්නවා කොස් කෙනෙක් උඩ තමයි අන්තිම උත්තරේ කොස් කෙනෙක් ඕනේ. එහෙනම් මෙන්න මෙතනින් මං හිතන්න පටන් ගන්නෙ. මොකක්ද දන්නවද? මංගාව දැන් මට අවශ්‍යයි ලවයට කොස් කෙනෙක්ව ගේන්න. ඔයාට මතක නම් ওই ත්‍රිකෝණමිතික පයිතගර සර්වසාම්‍ය වලදී මම කිව්වා එක ධන සයින් වගේ කෙනෙක්ව කොස් වලට හරවන්න පුළුවන් කියලා. කොස් කරන්න පුළුවන් එක ධන සයින් වගේ කෙනෙක්ව කොස් කරන්න පුළුවන්. කොහොමද ඒක කරන්න පුළුවන්? ඔය සර්වසාම්‍ය වල වෙනම මාතෘකාවක් දීලා සාකච්ඡා කරා. එක ධන සයින් ගේ ප්‍රතිපදේ කවුද? එක ඍණ සයින්. එන මට කියන එක ධන සයින් වයාගේ ප්‍රතිපදෙන් එක ඍණ සයින්ගෙන් වැඩි කරාම මට එතන හම්බෙන එක ඍණ සයින් වර්ගෙන කොස් වෙනවා. එන ගාන හිතන්න එක ධනක් අල්ලගන්න තියෙන උත්තරේ ලවයේ තමයි කොස් ඉන්නේ. තියෙන උත්තරේ ලවයේ තමයි කොස් ඉන්නේ. එහෙනම් මම ලවයේ වැඩි කරනවා යාගේ ප්‍රතිපදයෙන් ඒක වර්ගයේ ඇතුලේ කරන්න ඕනේ. මොකද වර්ගයක් තියෙනවා. එක ධන sin x අයාව වැඩි කරනවා එක ඍණ sin x හේතුවක් ඇතුව. ඒක හැබැයි කරන්නේ වර්ගයේ ඇතුලේ. මොකද මේකේ වර්ගයක් තිබ්බනේ. මෙන්න මෙයාගේ වර්ගයනේ තියෙන්නේ. එහෙනම් මේක මම බෙදනවා වැඩි කරපෙක්කෙනාගෙන් බෙදන්න කවුද මට කියන්නේ මේක මං බෙදන්න ඕනේ කාගෙන්ද එක ඍණ sin x ගෙන්ද නැත්නම් කාගෙන්ද බෙදන්න ඕනේ එක ඍණ sin x ගෙන්ද නෑ කාගෙන්ද බෙදන්න ඕනේ එක ඍණ sin x ගේ වර්ගයෙන් මං වැඩි කරලා තියෙන එක ඍණ sin x ගේ වර්ගයෙන් එහෙනම් මේකත් වැඩි කරන්න ඕනේ එක ඍණ sin x ගේ වර්ගය. එහෙනම් මේක ගත්ත ගමන් ටිකක් අපිට තේරෙනවා අපි යන මාර්ගය හරි කියලා. ඇයි එමෙ හිතෙන්නේ? යන මාර්ගයේ හරි කියලා හිතෙන්නේ? හේතුව මොකක්ද? හිතනවද හරි කියලා? ඇයි හිතන්නේ? ඇයි හිතන්නේ? තියෙන උත්තරේ හරේ තියෙන පදයක් මට ඇවිල්ලා තියෙනවා. හරි. මෙතනින් යා සුළු කරලා තනින් වැඩේ කරන අන්තිම උත්තරේ ගන්නවා. අර එක තැනක් බලන්න ඔයාගාව මෙතනින් ගත්තට පස්සේ අන්තිම උත්තරේද මං හිතුවේ අන්තිම උත්තරේ ලවේ කොස් කෙනෙක් ඉන්නවා. එතනින් තමයි මං හිතුවේ. එන මං ගාවින් එක ධන සයින් මම එක ධන සයින් කියන එක්කෙනාව හැරෙව්වා කොස් වලට. එක ධන සයින් කියන එක්කෙනාව මං හැරෙව්වා කොස් වලට. හරි. අර එහෙම ගත්තාම මම දන්නවා ඇයි මම ප්‍රතිබද්ධයෙන් වැඩි කරේ එක ධන සයින් වතාවක් එක ඍණ සයින් කියන්නේ එක ඍණ සයින් වර්ග x වර්ග දෙකේ අන්දරය ඒක සමානයි එක ඍණ සයින් වර්ග x ගේ වර්ග දෙක ඍණ සයින් වර්ගය කියන්නේ කවුද? එක ඍණ සයින් වර්ග කියන්නේ cos වර්ග. ඒ කියන්නේ එතන හැදෙන්නේ cos වර්ගයේ වර්ගය. අයිනේ cos වර්ගය. cos වර්ගයේ වර්ගය කියන්නේ හතරවෙනි පළයක්. left hand side එක සමානයි cos වර්ග x ගේ වර්ගය. බෙදීම cos ඝනය x එක ඍණ sin x ගේ වර්ගය කියන්නේ cos ගේ හතරවෙනි බලය බෙදීම cos ඝනය x එක ඍණ sin x ගේ වර්ගය. ඒ කියන්නේ මෙන්න මේ අයින් වෙනවා. මඩම් වෙනවා left hand side එක සමානයි cos x බෙදීම එක ඍණ sin x ගේ වර්ගය හරිනේ cos x බෙදීම එක ඍණ sin x ගේ වර්ගය left hand side එක සමානයි right hand side එක වෙනවා. හරි. රෙව් කළා මෙන්න මේ ගාන උතනින් ලියන්නේ ගෙදරදී කරන්න ඔය මේකට ගියපු ඉඩම තියන්න ඕක ඉවර කරන්න ගල්ලා මෙන්න මේ ගාන ලියාගන්නකෝ මෙන්න මෙතනින් ලියන්න cos x
ඝනය x ඍණ 2යි cosec වර්ග cot x ධන cosec x cot වර්ග x. මේක සමානයි sin x බෙදීම 1 ඍණ cos x ගේ වර්ගය. sin x බෙදීම 1 ඍණ cos x ගේ වර්ගයේ බව. හරි. කියලා ඒක ඉඩ තියන්න ඔය කලින් ගානට ගිය පිටම තියන්න. කළා ඊට පස්සේ පන්තියම කරන්න 2020 57 වෙනි ගාන. මේක ලියලා කලින් ගානට ගිය පිටම තියන්න. ඒ වගේම ගානක් ඉවර කරලා ගන්න 2020 57 වෙනි ගාන. තනියෙන් කරන්න. ඉවර කරලා ගන්න 2020 57 වෙනි එක. එතන මේකේ පළවෙනි එක තියෙන්නේ අර අපි කලින් කරපු එකක් sin වර්ග θ ධන cos වර්ග θ ගෙන් මෙන්න මේ කියන ඊළඟ ත්‍රිකෝණමිතික පයිතගරස් සර්වසාම්‍ය ගන්න. ඉතින් අපි දන්නවා ඒක කරන්න පුළුවන්. දෙපැත්තම බෙදුවොත් cos වර්ග θ ගෙන් දෙපැත්තම බෙදුවොත් cos වර්ග θ ගෙන් මට හම්බ වෙනවා sin වර්ග θ බෙදීම cos වර්ග θ ධන cos වර්ග θ බෙදීම cos වර්ග θ සමානයි 1 cos වර්ග θ. එතන මේක අයින් වෙනවා sin බෙදීම cos කියන්නේ tan එන මට හම් වෙනවා tan වර්ග θ ධන 1 1 cos කියන්නේ sec වර්ග ලේසියෙන් මූ ගන්න පුළුවන්. හරි. දැන් මෙන්න මේක පොඩ්ඩක් බලන්නකෝ. දැන් මේකේ මට ඊට පස්සේ දීලා තියෙනවා sec θ ධන tan θ කියන්නේ 4 බෙදීම 3 නම් sec θ ඍණ tan θව අපෝහණය කරන්න. දැන් මට දත්තයක් දීලා තියෙනවා sec θ ධන tan θ සමානයි 4 බෙදීම 3. දැන් මේ අහන්නකෝ. දැන් මට මේක පොඩ්ඩක් කියන්නකෝ. ඔයගොල්ලෝ කියන්නකෝ මෙන්න මෙහෙම හිතන්න. sec θ ධන tan θව දීලා තියෙනවා අහනවා sec θ ඍණ tan θ. දීලා තියෙන්නේ sec θ ධන tan θ අහන්නේ ඒකේ ඍණ. එතකොට මේ sec θ ධන tan θ සහ sec θ ඍණ tan θ කියන්නේ කවුද? නිකන් ඔයගොල්ලෝ දන්නේ නිකන් හිතෙන විදිහට. A ධන B A ඍණ B. ඔය කවුද ඔය දීලා තියෙන්නේ? වර්ග දෙක අතරේ සාධක නේද? A ධන B A ඍණ B. අපිට දීලා තියෙනවා sec θ ධන tan θ අපෙන් අහනවා sec θ ඍණ tan θ. දැන් මෙවන්නකෝ. ගාන පටන් ගත්තේ මේකෙන්නේ. දැන් මුලින්ම මේක අපෝහණය කරන්න. මුලින්ම මේක පෙන්වන්න. A level ගණන් වල මෙහෙම ප්‍රශ්න අහන්නේ නැහැ. ඒ කියන්නේ A level ගණන් වල හිතන්න ගාන පටන් ගනිද්දි කියලා මෙයාව පෙන්වන්නේ කියලා. ආයේ කොහෙවත් ඌව පාවිච්චි වෙන්නේ නැහැ. එහෙම ගණන් A level වල එන්නේ නැහැ. එන අඩුයි එනවා. ඒ කියන්නේ අර අපි දුමුකෝ වගෙන් ගානක් අහනවා මෙහෙම මරදාන ස්ටේෂන් එකෙන් දුම්රියක් නගිනවා. දුම්රියක් නගින්නේ නැහැ ස්ටේෂන් එකෙන් දුම්රියක් එනවා. ඒකට මිනිස්සු මුලින්ම හිස් කෝච්චි එන්නේ පටන් ගන්න මරදානෙන් මිනිස්සු 20ක් විතර නගිනවා. ඒතර එකෙන් බහින්නේ නැහැ නේ. බහින්න කවුරුත් නැහැනේ. ඊළඟ ස්ටේෂන් එකට ආවහම තව 10ක් එනවා. 5ක් බහිනවා. දැන් හිතෙන් ගාන හදනවා. හරිද? ඊට පස්සේ අර ඊළඟ ස්ටේෂන් එකට ආවහම 7 දෙනෙක් නගිනවා 3 දෙනෙක් බහිනවා. ඕම කළා අන්තිම නුගේ කොට්ට එනකන් කියනවා. නුගේ කොට්ටෙදිත් අන්තිමට කියනවා නුගේ කොට්ටෙදි ඉස්කෝල ළමයි ගොඩක් එනවා 40ක් විතර බහිනවා. අලුතෙන් 20ක් එනවා කියලා. කළා දැන් අපි ගාන හදනවානේ. කරා 30යි 40යි කොහොමයි. කළා අන්තිමට අපෙන් ප්‍රශ්නයක් අහන්නේ නැහැ එන්ජින් ඩ්‍රයිවර්ගේ වයස කීයද කියලා. හරිද? අර ඒ වගේ අර නිකන් කොහෙවත් ලොවෙත් නැති ප්‍රශ්න එහෙම අහන්නේ නැහැ. දැන් මෙහෙම ගාන හදන් යනවා කොහෙවත් නැති. ඒතර මේක අපි තේරුම් ගන්න ඕනේ මේක මුලදී පෙන්වන්න කියන්නේ ඒක පාවිච්චි වෙන හින්දා. එහෙම නැත්නම් මේක පෙන්වන්නේ නැහැ. මේක දෙන්න තු ඒගොල්ලන්ට දෙන්න තිබ්බ නෑ. මේක අපිට උදව්වක් කරලා තියෙන්නේ. මේක පාවිච්චි වෙන හින්දා තමයි අපිට ඔන්නෝක දීලා තියෙන්නේ. එහෙනම් දැන් බලන්න මට දීලා තියෙන sec θ ධන tan θ ඒක සමානයි 4 බෙදීම 3 මං කෝ අපෙන් අහන්නේ sec θ ඍණ tan θ. ඒකත් එක්ක මං කිව්වා මේ ඉන්නේ වර්ග දෙක අතරේ සාධක. ඉතින් මේ බලන්නකෝ මෙයාව එහා පැත්තට දැම්මහම 1 ධන tan වර්ග θ ගේ tan වර්ග එහා පැත්තට දැම්මහම sec වර්ග θ ඍණ tan වර්ග θ සමානයි 1. අර අපි දැක්ක මේ දීලා තිබෙත් වර්ග දෙක අතරේ සාධක කියන මේ ඉන්නේ කවුද? sec θ ධන tan θ පතාවක් sec θ ඍණ tan θ. මේක දීලා තියෙනවා. දීලා අනිත් එක්කනව ගන්නවා.
මේ ඉන්නේ 4 බෙදීම 3. මේ ඉන්නේ 4 බෙදීම 3. එහෙනම් 4 බෙදීම 3යි 4 බෙදීම 3 sec theta ඍණ tan theta සමාන 1යි. මට එතනින් එනවා sec theta ඍණ tan theta සමානයි 3 බෙදීම 4. හරි. කළා උතනින් ගන්නකො එන cos theta. ඒ ප්‍රතිඵලය ගන්න. මම කියන්නේ මේක තනියෙන් ගත්ත කට්ටිය sec theta ඍණ tan theta මේක තනියෙන් ගත්ත කට්ටිය ඉන්න ඕනේ. හ්ම්. හරි. ඒක කළා එකෙන් cos theta හොයන්න. ඉතින් cos theta කියන්නේ sec theta හොයලා එතනින් cos theta ලියන්න පුළුවන් නේ. sec theta ලියලා එතනින් cos theta ගන්න පුළුවන්. හරිද මේ දෙන්න එකතු කරාම sec theta එනවා 1 ධන 2 sec theta ධන tan theta ධන sec theta ඍණ tan theta සමානයි 4 බෙදීම 3 ධන 3 බෙදීම 4යි. tan theta අයින් වෙනවා 2යි sec theta සමානයි පොදු හරය 12 ගත්තොත් මේක 4යි 4 වතාවක් 4 මේක 9යි. එහෙනම් මම වෙනවා sec theta සමානයි 25 බෙදීම 24. ඒ කියන්නේ එකෙන් cos theta සමානයි 24 බෙදීම 25. හරි නේද? ඉතින් ඕකෙම ඕනනම් ගානක් වෙනස් කරලා දෙන්න පුළුවන්. ඔය tan sec වෙනුවට cosec cotව දාලා. දෙනවා cosec theta ධන cot theta සමානයි මේක නම් cosec theta ඍණ cot theta සමානයි අරක බව පෙන්වන්නේ කියලා. ඊට පස්සේ එතනින් sin theta හොයන්න කියලා. ඔය ගානම වෙනස් කරන්න පුළුවන්. මෙහෙමයි ගණන් හැදෙන්නේ. මේ විදිහටම sec tan වෙනුවට cosec cot කියන එක නෑවිල්ලා. හරිනේ. හරි අපි තව එක ගානක් කරමු. ගන්න 2013 පළවෙනි එක 44 රෝම ඉලක්කම් 1 ගන්න 44 වෙනි ගානේ රෝම ඉලක්කම් 1 2013 2013 44 1 මේ පන්තියට මෙන්න ඕනේ තනිකරම ආකලන සූත්‍ර වලින් තමයි ගාන හැදෙන්නේ. මම මේකේ පියවර දෙකක් විතරක් ලියන්නම් ඊටු ටික තනියෙන් කරන්න දෙන්නම්. මෙන්න මෙතනට අපිට ආකලන සූත්‍ර දාන්න පුළුවන්. මොකද කලින් මම කිව්ව එක තමයි cos දන cos වලට වෙන සුළු කිරීමක් වා දකින්න නැහැ. එහෙනම් මේකට ආකලන සූත්‍ර දැම්මහම 2යි cos alpha කොන දෙක එකතුව බෙදීම 2යි cos කොන දෙකේ වෙනස. හරිද? කළ මෙතනට ආකලන සූත්‍ර දාන්න බෑ කෙලින්ම මුලින්ම ඍණක් එළියට ගන්න. ඒතර ඍණක් එළියට ඇදලා ආකලන සූත්‍ර දාන්න පුළුවන්. ඒකෙත් මේ බලන්න දැන් ඍණ එළියට ගත්තොත් මෙයක් දනනේ. හැබැයි මම මෙන්න මේ කෝණය මුලින්ම ලියනවා. මම ওই ත්‍රිකෝණමිතිය ඕක තැන් කිහිපයක කිව්වා. ඔයාට මේ වගේ තැනකර ලොකු කෝණය මුලින්ම ලියා ගන්න පුළුවන් නම් අපේ සුරු කිරීම වලට ලේසි. හරි දැන් මේක ඍණ ගත්තාම මුලින්ම ඉන්නේ මෙයා. නමුත් මං ලොකු කෝණය එළියට මුලින්ම ලිව්වහම අපි දන්නවා මෙතනට ආකලන සූත්‍ර දාද්දි පද දෙකේ එකතු අවුලක් නැහැ. ඔයාට මෙයාගෙන් මෙයා අඩු කරද්දි ලේසි. මෙයාගෙන් මෙයා අඩු කරන්න තිබ්බනම් අර ওই දෙක මාරු වෙලා තිබ්බනම් ඔයා ලියන්නේ cos gamma ධන cos alpha ධන beta නම් ඔයාට වෙන්නේ මෙයාගෙන් මෙයා අඩු කරන්න. ඒත් උත්තරේ එනවා. නමුත් අර අපි හැමතිස්සම කැමති ධනම උත්තරේ කෙලින්ම ගන්න පුළුවන් නම් එහෙම ගන්න අපි කැමති නිකන් බොරුවට රින අවශ්‍යතාවයක් නැහැ. හරිද? හරි නිසා මම මෙතනින් නවතින්නම්. තමයාට තාකල සූත්‍ර දාලා මේක වැඩේ තනියෙන් කරන්නකෝ. මම කිව්වා මේකේ ලොකු කෝණය මං මුලින්ම ලියා ගන්න. මම කලින්ුත් කියලා තියෙනවා ඕන්නම් කෙනෙක් උතන ඊතලයක් දාලා ලියන්න නිකන් Tamanගේ වචනෙන් ලියා ගන්න. වානේ ගාන හදන්නේ. නිකන් ලියා ගන්න මෙවැනි ගණන් වල විශාල කෝණය මුලින්ම ලියා ගන්න වගේ Tamanගේ වචනෙන් ලියා ගන්න. මම කලින්ුත් කියලා තියෙනවා ඒක. සුරු කිරීම ලේසි එතකොට. අනවශ්‍ය ඍණ කෑලි එන්නේ. අනවශ්‍ය ඍණ කෑලි එන්නේ. ඒකට ආකලන සූත්‍ර දැම්මම කවුද එන්නේ මේක මෙහෙම දියමු 2යි cos alpha ධන beta බෙදීම 2යි cos alpha ඍණ beta බෙදීම 2. මෙතන දැම්මම 2යි cos කෝණ දෙක එකතුව alpha ධන beta ධන gamma ධන gamma බෙදීම 2යි cos
ඇල්ෆා ධන බීටා ධන ගැමා ඍණ ගැමා බෙදීම දෙකයි. එතන මේකේ ධන ගැමා සහ ඍණ ගැමා අයින් වෙනවා. එහෙනම් පොදු එක්කෙනෙක් හැදෙනවා. දෙකයි cos ඇල්ෆා ධන බීටා බෙදීම දෙක cos ඇල්ෆා ඍණ බීටා බෙදීම දෙකයි. ඍණ දෙකයි cos මෙතන හම්බ වෙනවා ඇල්ෆා ධන බීටා ධන දෙකයි ගැමා බෙදීම දෙක. මෙතන ඉන්නේ කවුද? cos ඇල්ෆා ධන බීටා බෙදීම දෙකයි. ඒකට පැහැදිලි මෙතන මෙන්න මෙයා පොදුයි දෙකයි cos ඇල්ෆා ධන බීටා බෙදීම දෙක පොදුයි එළියට ගන්න ඔයාලට පේනවා අන්තිම උත්තරෙත් එයා ඉන්නවා. අන්තිම උත්තරෙත් එයා මම ගන්නවා එළියට දෙකයි cos ඇල්ෆා ධන බීටා බෙදීම දෙකයි. මෙතන ඉතුරුයි cos ඇල්ෆා ඍණ බීටා බෙදීම දෙක ඍණ cos ඇල්ෆා ධන බීටා ධන දෙකයි ගැමා බෙදීම දෙක. හරි. එහෙනම් ආයෙ පාරක් දාන්න මෙතනට ආකල්ල සූත්‍ර. ගන්න තනියෙන් උත්තරය අරන් ඉවර කට්ටිය ඉන්න හොඳයි. ආයෙ පාරක් පන්තියම තනියෙන් ලස්සන වරද්දන්න බෑ. දැන් cos ඍණ cos වල අපි දන්නවා. ඍණ පොඩි කතාවක් තියෙනවා. එක්ක ඍණ ඉස්සරහට දාලා මෙයා ධන මෙයා බෙදීම දෙක සලකන්න පුළුවන්. ඍණ නැතුව මෙයා ඍණ මෙයා බෙදීම දෙක සලකන්න පුළුවන්. හරි. වැඩ ගන්න සුළුකින් ගන්න. උත්තර අරන් ඉවර කරද්දී උත්තරය අරන් ඉවර. 10ක් විතර ඉන්නවනේ. හොඳයි. හරි. දැන් මන්දියම කරන ආකල්ල සූත්‍ර තනියෙන් දාන්න. හරිද? හරි මේකට අපි ආය පාරක් ආකල්ල සූත්‍ර දාමු. cos ඍණ cos සමානයි කවුද? දෙකයි cos ඇල්ෆා ධන බීටා බෙදීම දෙක. අපි දන්න cos ඍණ cos කියන්නේ sin sin ගුණිතයක් මරින දාන්න නැහැ. එහෙනම් මේ බණ්ඩ කෝණ දෙකේ එකතුව sin කෝණ දෙකේ එකතුව. මම කියන්නේ මෙන්න මේක මෙහෙම ලිව්වොත් මේක කොහොම ලිව්වොත් මේක හරියද? මොනවාද ආකල්ල සූත්‍රෙන් දෙන්නේ? c ධන d කතා කරන්න කියන්නේ c ධන d බෙදීම දෙක. ඒ කියන්නේ කෝණ දෙක එකතුව බෙදීම දෙක. එතන මේ මං කළා තියෙන්නේ මේ කෝණයයි බෙදලා. sorry එකතු කළා. ඒතර ඒක ඇතුලේ බෙදීම දෙකක් තිබ්බා කියලා කරන්න දෙයක් නැහැ. අපි එහෙනම් කෝණ දෙකේ එකතුව බෙදීම දෙකෙන්න ඕනේ. හරි? අසයින් කෝණ දෙකේ වෙනස සයින් කෝණ දෙකේ වෙනස ගද්දි මං අඩු කරන්නේ මෙයාගෙන් මෙයා. මොකද මම ඍණ කැලලක් සලකන්නේ නැහැ. මම මෙයාගෙන් මෙයා අඩු කරන්නේ ඇල්ෆා ධන බීටා ධන දෙකයි ගැමා බෙදීම දෙක ඍණ ඒකෙන් අඩු කරනවා ඇල්ෆා ඍණ බීටා. මේ ඉන්නේ කෝණ දෙකේ වෙනස. ආයන කෝණ දෙකේ වෙනසත් දෙකෙන් බෙදන්න. කෝණ දෙකේ වෙනසත් දෙකෙන් බෙදන්න. එහෙනම් දෙවතාවක් දෙක 4යි cos ඇල්ෆා ධන බීටා බෙදීම දෙක sin මේකේ පොදු හරයක්ව සුළු කරොත් ඇල්ෆා ඍණ බීටා ධන ඇල්ෆා ධන බීටා ධන දෙකයි ගැමා බෙදීම දෙක ආයසරයක් දෙකෙන් බෙදලා තියෙනවා. හරිද? හරි. sin ඇල්ෆා ධන බීටා ධන දෙකයි ගැමා ඍණ ඇල්ෆා ධන බීටා බෙදීම දෙක. ඒක අර ඔය ඉන්නේ කෝණ දෙකේ වෙනස. අය කෝණ දෙකේ වෙනස බෙදීම දෙක. හරිනේ. මම එක පියවරක්වත් පන්නන්නේ නැහැ. මම හැමෝටම පැහැදිලි වෙන්න වැඩේ කරලා තියෙන්නේ. ඍණ බීටා ධන බීටා අයින් වෙනවා. ඍණ ඇල්ෆා ධන ඇල්ෆා අයින් වෙනවා. මේවට කමා දාන්න එපා. cos ඇල්ෆා ධන බීටා බෙදීම දෙකයි sin දෙකයි ඇල්ෆා ධන දෙකයි ගැමා බෙදීම දෙක ආය පාරක් දෙකෙන් බෙදලා. දෙකයි ඇල්ෆා ධන දෙකයි ගැමා බෙදීම දෙක ආය පාරක් දෙකෙන් බෙදලා. sin
දෙකයි බීට ධන දෙකයි ගැම බෙදීම දෙක ආයකත් ආය පාරක් දෙකෙන් බෙදලා හරි නේද? හරියනවාට අන්තිම උත්තරයට යන්න පුළුවන්. මෙන්න මේකේ එක දෙකේ ඉලක්කමක් කැපෙනවා. හරේ සහ ලැබෙන්න එක දෙකේ ඉලක්කමක් කැපෙනවා. එහෙනම් left hand side එක සමානයි 4යි cos alpha ධන බීටා බෙදීම දෙකයි sin alpha ධන ගැමා බෙදීම දෙකයි sin බීටා ධන ගැමා බෙදීම දෙක. ඒක තමයි right hand side එකේ මේ කෝණය තමයි අර ඒගොල්ලෝ අර මෙහෙම ලියලා තියෙන්නේ මේ බලන්න. මේ වෙන කෝණයක් නෙමෙයි යා දැන් බලපු ගමන් කෙනෙක්ට හිතනස ඔය උත්තරේ නෙමෙයිනේ තියෙන්නේ කියලා. දැන් මේක තමයි තියෙන්නේ. ඒගොල්ලෝ අර මේ බෙදීම දෙක කියන එක මෙහෙම ලියලා තියෙන්නේ මේ cos අභාගයයි alpha ධන බීටා. ඒක මේක. හරිනේ. ඉතින් මේකේ අර පොඩ්ඩක් පැටලෙන්න පුළුවන් මේක තියෙන එකක් තමයි බෙදීම ආය පාරක් දෙපාරක් වෙනවා. කෝණ දෙක එකතුව බෙදීම දෙක කිව්වහම අර බෙදීම කියන එක දෙපාරක් කෙන එක කියන එක විතරයි මම දකින්නේ. ඊට අමතරව ඉතින් අර මේ වගේ දේවල් අත්දැකීම් කරගන්න. මෙන්න මේ වගේ දේවල් අත්දැකීම් කරගන්න අර මුලින්ම මම ලියනවා ලොකු කෝණය. එතකොට අපි දන්නවා අර කෝණ දෙකේ වෙනස කිව්වහම මෙයා ඍණ මෙයා. ලේසි. නිකන් අනවශ්‍ය ඍණ පද. අර විදියට කියත් උත්තර එනවා. නමුත් අර ඍණ එනවට අපි කැමතිත් නැහැ. අපි කැමති කෙලින්ම උත්තරේ ධන එනවනම්. ඒතර එහෙම අනිත් පැත්ත කරා නම් cos ඍණ තීටා කියන්නේ cos තීටා ඒවත් සලකලා තමයි ගන්න වෙන්නේ. හරිනේ? හරි. ඒකේ වැඩ ඉවර කරන්නකො මේකේ. මම ගන්න කලින් උත්තරේ තනියෙන් ගත්ත කට දෙපාර මාක් කරන සූත්‍ර දාලා. හරි. බෝඩ් එක බලපන් තනියෙන් ගන්නකොල්ල නැත්නම් බෝඩ් එක බැලුවොත් වරදිනවා අනිවාර්යෙන්ම. අකුරක් හරි වරදිනවා බෝඩ් එක බැලුවොත්. තනියෙන් කරන්න. කෝණ දෙක එකතුව බෙදීම දෙක අර ආකල්ල සූත්‍රම තමයි. නමුත් පොඩ්ඩක් ලොකුයි පොඩ්ඩක් ප්‍රකාශන. කෝණ ලොකුයි. චූටි චූටි කෝණ තිබ්බනම් හැමෝම පන්තියම කරනවා. උතර 2යි 3යි 3 තිබ්බනම් හැමෝටම එනවා. හරි. දැන් මගෙන් මේ අර ගිය සතියේ අපි හදපු ගණන් සෙට් එකේ 19 වෙනි ගාන අහලා තිබ්බා. ඒකේ මෙන්න මෙහෙමයි ඔය වැඩේ කරන්නේ. ඔය b ධන 2c ව මම ලියනවා b ධන c විදිහ. c ධන c. කියන්නේ 2c ව ලියනවා c ධන c විදිහට. ඊට පස්සේ c ධන 2a ව ලියනවා a ධන a සහ a ධන 2b ව ලියනවා a ධන b ධන b විදියට. හරිනේ. අර 2b කියන එක නා මෙහෙම ලිව්වා. එතන මං කිව්වා මේ ඉන්නේ ත්‍රිකෝණයක් තුල ගැටලු. එතකොට මේ ගැට්ටු වල තියෙන ප්‍රධානම එක තමයි මෙන්න මේ a ධන b b ධන c වගේ ආදේශ ආවහම මේ ඉන්නේ 180 රින අනිත් කෙනා කියලා දාගන්න එක. එතන මේ ඉන්නේ 180 රින මං ඕක තමයි මේ ගණන් සෙට් එකේ තියෙන. ඒ කියන්නේ මේ ගණන් විශේෂ වෙන්න මේ ගණන් වල උත්තර එන්න ප්‍රධානම මේක තමයි මෙන්න මේ ආදේශය දාගන්න එක. ඒක ධන b වගේ තිබ්බහම එතකොට මෙන්න මේ පද ටික හැරවෙනවා sin 180 ඍණ a ධන c sin 180 ඍණ b ධන a sin 180 ඍණ c ධන b විදිහට. දැන් ඔය මේකෙන් 180 ඍණ කියලා සැලකුවොත් 180 ඍණ එළියට ඇද්දොත් a ඍණ c sin 180 ඍණ එළියට ඇද්දොත් b ඍණ a sin 180 ඍණ එළියට ඇද්දොත් c ඍණ b. එහෙනම් මේ උඩ හිටපු සෙට් එක හැරෙනවා කාටද? අපි දන්නවා sin 180 ඍණ තීටා කියලා කියන්නේ sin තීටා sin a ඍණ c. sin 180 ඍණ මෙයා කියලා කියන්නේ sin b ඍණ a sin 180 ඍණ තීටා කියලා කියන්නේ මෙන්න මෙයා sin තීටා මේක. කියන්නේ මේකේ වැඩේ තියෙන්නේ මුලින්ම අන්න අර තියෙන කෝණ සෙට් එක මෙතනට හරවන්න ඊට පස්සේ ආකලන සූත්‍ර දාන්න. අනවා මෙතනට ආවට පස්සේ sin a ඍණ c ධන sin b ඍණ a ධන sin c ඍණ b. මෙතනින් පස්සේ කරන්නේ නැහැ. මෙතනින් පස්සේ ආකලන සූත්‍ර දාන්න. ඉතින් මේ දෙන්න සලකලා ආකලන සූත්‍ර දාලා අර අපි ගිය සතියේ කරපු විදිහට වැඩේ කරන්න. හරි. එහෙම කළා උත්තරේ ගන්න පුළුවන්. මේකේ තියෙන ප්‍රධාන වැඩේ මෙන්න මේ කියන එක මෙතනට හරවන එක. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔක සටහන් කරගන්නකො. මම දැන් හෝම්වර්ක් කරපු කෙනෙක් විතරයි ඔක ප්‍රශ්නේ නැත්තේ.
ඒක අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒක පොඩ්ඩක් සටහන් කරගන්න. හරිද? හරි එහෙනම් මේක පොඩ්ඩක් අහන්න මේ. හරි. දැන් මං ඉන්ටර්වල් එකක් දෙන්නම් ඉන්ටර්වල් එක දුන්නාම මේ ඇවිල්ලා අපි 5:25ට පේප් එක දෙනවා. යන්න ලෑස්ති වෙන්න අහන්න. එතන පේප් එක මේ 7යි කියන්නේ පේප් එක පැය දෙකක් කියලා උඩින් තිබ්බට පැය කමාරෙන් කරන්න පුළුවන් පේපර් එකක්. හැබැයි අවශ්‍ය කෙනෙක්ට 7යි කාල වෙනකන් ලියන්න පුළුවන්. නැත්නම් 7ට යන්න පුළුවන්. ඊට කලින් යන්න බෑ. ඊට කලින් යනවා නම් යන්න පුළුවන් අර මේ අර මට වෙන්දා කලින් කියලා මට කියලා අර යන කට්ටියට විතරයි මාත්කුමත් ඉන්නවා. එතකොට මේ කලින් යන්න බෑ අනිත් කට්ටිය 7 වෙනකන් ලියන්න පුළුවන්. අවශ්‍ය කෙනෙක් තව ලියන්න අවශ්‍ය කෙනෙක්ට 7යි කාල වෙනකන් ලියන්න පුළුවන්. එතකොට අපි ආයේ බදාද හම්බෙන්නේ නැහැ. එතකොට ඕගොල්ලන් මං ආ යුනිෆෝම් දකින්නේ නැහැ. මේ දකින්නේ නැහැ යුනිෆෝම්. ඉතින් ආයේ අපි මේ සතියේ සෙනසුරාදා උදේ තමයි ඊට පස්සේ තියෙන්නේ. අහන්න. සෙනසුරාදා උදේ 7:12 මේ සතියේදී අර ඉස්සර දැන් ආපු කට්ටිය මූලික බීජ ගණිත කියන ටියුට් එක අරන් එන්න අලුතෙන් ආපු කට්ටියට මගේ මාපාංක ශ්‍රිත ඒ කොටස A3 කොලයක් දෙන්නම්. මේ අර පරණ ටියුට් එකත් ඒගොල්ලන්ට මම දෙනවා. මේ සතියේ හැමෝම මූලික බීජ ගණිත ටියුට් එක අරගෙන එන්න. සහ හතාමාර කියන්නේ හතාමාර අර ඒක හතාමාර කියන්නේ 8 නෙමෙයි. ඒක පළවෙනි ඉඳන් උදේ එන්න ගාන්ට වෙලාවට මම හතාමාරයකට සාමාන්‍යයෙන් ඒක හතාමාරයේදී පටන් ගන්නවා. අලුත් පාඩමක් පටන් ගන්නේ කතා නම උඩ. තගලනේ. හරි. අලුත් පාඩමක් පටන් ගන්නේ මාපාංක ශ්‍රිත කියන මම දැක්ක අර මේකෙත් අහලා තිබ්බස අපේ ඉස්කෝලේ ශ්‍රිත පාඩමේ ප්‍රස්තාර වගේක් ඇඳා විරෝධයක් තේරුන්නේ නැහැ කියලා. ඒක හේතුව ඒ ශ්‍රිත කියන පාඩමේ අපිට තියෙන ප්‍රස්තාර වෙන වෙනම පාඩම් වල අපිට හම්බෙනවා. කඩමනින් ශ්‍රිත කියන එකක් වෙනම හම්බෙනවා. මාපාංක ශ්‍රිත කියලා එකක් අපිට දැන් ලබන සතිය හම්බෙනවා. ඒ වගේ ශ්‍රිත පාඩමේ කෙනෙක්ට උගන්වන්න පුළුවන් ශ්‍රිත වර්ග තියෙනවා. ඒවා හැබැයි අපි වෙනම විවරණය කරනවා. ලඝු ගණක ශ්‍රිත වෙනම අපිට හම්බ වෙනවා. හරි නේද? හැමෝම සෙනසුරාදා ආයෙ හම්බෙන්න ඕනේ. දැන් ඉන්ටර්වල් එක අරගෙන ඉක්මනට එන්න 5:25 වෙද්දි පේප් එක දෙනවා.